හරි, මොකක්ද මේ නන්තේ නැත්තං නතේ අන්තේ කියන ක්‍රමයේ තේරුම කියන බං වල දාන්න. ඕ මෙහෙමයි, මේ ක්‍රමයකට ස්ථිර තේරුමක් තියෙනවද? නෑ වාක්‍ය සම්බන්ධ කරගන්න. මේක වාක්‍ය සම්බන්ධ කරන් ඉස්සරහට ගොඩනගාගෙන යන්න පුළුවන් ක්‍රමයකක්. මේකට ඕන තේරුමක් ඔයාලට දාගන්න පුළුවන්. නමුත් වඩාත් ගැලපෙනවා හින්දා අතර වගේම කියන තේරුම් තුන ගොඩක් දුරට ගැලපෙනවා හැම තැනකටම. හරි, එතකොට මේ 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 ග්‍රැමයක දාන්නේ මොන වගේ පදවලට කියන බං. දන්තේ මේ දාන ග්‍රැමයක ක්‍රියාපදවලට හරි නෑ, මේ ග්‍රැමයක දාන්නේ මොන වගේ පදවලට සමාන? වාක්‍ය සම්බන්ධ කරන්නේ වාක්‍ය සම්බන්ධ කරන් තමයි. මොන වගේ පදවලටද? ක්‍රියාපදවලටද, නාම පදවලටද, විශේෂණ පදවලටද? තුනටම දානවානේ. හරි, තුනටම දාන්න පුළුවන්. නමුත් මේ පොතේ තියෙන මේ 21 වෙනි පාරමිට අදාළ තියෙන මේ ග්‍රැම දෙක විතරනේ. හරි, අපි ගමු මෙහෙම. මෙන්න මේ නන්තේ කියන එක දාන්න පුළුවන් අපිට ක්‍රියාපදවලට. අනේ මම මොනටද දාන්න පුළුවන්? මේ ඔක්තා කියන එක දාන්නත් පුළුවන්. ඉස්සර ආයි එකට ඔක්කේ එකට ඔක්තා එකටත් දාන්නත් පුළුවන්. හරි, එතකොට මේ නන්තේකයි නර්තේයන්තේකයි අය මොනාද තියෙන මේ වගේම ගැන නාම පදයකටත් ඉන්තේ මොකක් දාන්න? ඉන්තේ. ඉන්තේ ඉන්තේ කියලා දාන්නත් පුළුවන්. දැන් මේ මේක නම් පොතේ දීලා නැහැ. හරි, එතකොට මේ නන්තේ කියන එක දාන්න පුළුවන් මොනාටද? ක්‍රියාපද වලට පුළුවන්. අය මොනාටද? යදගෙනයි ඉතෝප්ත ඉත්තා ඔප්තා වලට දාන්න පුළුවන්. එතකොට මෙන්න මේ නර්තේ අන්තේ කියන එක මොන පද වලට දාන්න පුළුවන්? නාම පද වල දන්න නෑ නෑ, මේ නර්තේ අන්තේ කියන එක මේ දෙවෙනිති මොනට දාන්න පුළුවන්? විශේෂ මේක ක්‍රියාපද වලට දාන්න බැයිද? මේ ක්‍රියාපදයක දාන්න බැයිද? ක්‍රියාවලිය පුළුවන් අතීත කාලට අන්න ක්‍රියාපදයකට આવුන මොන කාලෙටද හැරෙන්නේ? අතීත කාලේ අතීත කාලෙට. එතකොට මේක විශේෂණ පදයකට දාන්න බැයිද? නර්තේ අන්තේ කියන එක පුළුවන්. වර්තමාන කාලයේ විශේෂණ පදයකට ගන්න පුළුවන්. නියම. එතකොට මේ නර්තේ කියන මොන කාලෙද? දැන් දන්නවනේ ඒක. වර්තමාන කාලේ වර්තමාන කාලය. එතකොට මේක විශේෂණ පදයකට දැම්මොත් නර්තේ අන්තේ කියන ක්‍රමයක වර්තමාන කාලේ වර්තමාන කාලයට හැරෙනවා. නමුත් ක්‍රියාපදයක දැම්මොත් මොන කාලයටද හැරෙන්නේ? අතීත කාලේට අතීත කාලයට හැරෙනවා. ඉන්තේ. ඉන්තේ දාන්න මොන පදවලට? නාම පදවල නාම පදවලට. හරි, අපි ගමුකෝ දාන්න ග්‍රැම් මේ වචනේ. කදා. කදා කියන්නේ මොකද්ද? කදා යන කියන්නේ යනවා. දැන් මේ කදා කියන එකේ මෙන්න මේ ග්‍රැමර දාද්දි මොකක්ද එකට එකතු කරන්නේ? කරන්නේ දායිවත් කරනවා දායින් කරනවා. දායින් කළා නන්තේ දාන කෙලින් මොකක්ද දාන්නේ? දායින් කළ කෙලින්ම නන්තේ දාන. එතකොට කොහොමද එන්නේ කනන්ති කනන්තේ? දැන් මොකක්ද කියනවා කනන්තේ කියන්නේ? ඔව්, ඒ කියන්නේ අර ඔයාගේ වාක්‍යයට ගැලපෙන තේරුමක් ගන්න. යන අතර යන වගේම යන හින්දා කියලා ගන්නත් පුළුවන්. එතකොට මේ කදා කියන එකට මෙන්න මේ දෙවෙනි එක આવොත් එන්නේ මොකක් දාන්නේ? මේ නද දාන්නේ ඔන්ද දාන්නේ තෙන් නද. ඇයි නෑ අදායකේ අවසානේ දාකුරු ඉවත් වුණාට පස්සේ තියෙන්නේ මොකක්ද ඊට කලින්? සොරයක්. සොරයක් නම් මොකක් දාන්නේ අපි? නා නැති කියන එක දානවා. ඔය නමුත් මේ නන් කියන එක දාද්දී අපි බලනවාද මේ දායින් කළ මේ තියෙන ඊට කලින් සොරයක්ද හල් ලකුරක්ද ඒව බලනවාද? නෑ බල ඒව බලන්න ඕනේ. එතකොට මෙන්න මේ ග්‍රැම් එක දැම්මට පස්සේ කොහොමද එන්නේ අදා කියන එක? කන්ති අන්තේ. දැන් මොකක්ද තේරුම මේක? අන්න ගියපු අතර. ගියපු අතර කියලා ගන්න පුළුවන්. ගියා වගේම ගියපු හින්දා ඒ තේරුම් ඕන එකක් ගන්න පුළුවන්. එතකොට මෙන්න මේ කතා කියන එකට මෙන්න මේ ඉන්තේ කියන එක දාන්න පුළුවන්.
එතකොට මේ කදා කියන එකට මෙන්න මේ නර්තේ අන්තේ ආවා කියලා මේක වර්තමාන කාලයට හැරෙනවද? ඇයි හැරෙන්න බැරි? විශේෂණ පදයකට අවුත් විතරයි වර්තමාන කාලේ. අන්න හරි. මේ කදා කියන මොන පදයක්ද? ක්‍රියාපදයක්. ක්‍රියාපදයකට මෙන්න මේ ග්‍රමයක ආවා කියලා ඒක වර්තමාන කාලයට හැරෙන්නේ නැහැ. ඒ වුණාද? තේරෙනවා මල්ලි. හරි, මෙහෙම ගත්තොත් අපි සෝංගම් හදාගන්නේ මොකද්ද? විදේශයකට මුදල් යවනවා. විදේශයකට මුදල් යවනවා. දැන් මේකට අපි විදේශයකට මුදල් යවන අතර කොහොමද වර්තමාන කාලෙින් කියන්නේ? සෝංගම් හරන්ති. සෝංගම් හරන්ති. මේ සෝංගම් හදා කියන එකේ විදේශයකට මුදල් යන මොන පදයක්ද මේක? නාම ක්‍රියාපද. පදයක්ද? ක්‍රියාපදයක්ද විශේෂණ පදයක්ද? ක්‍රියාපදය. ක්‍රියාපදයකට මෙන්න මේ නම් කියන එක දාද්දි කෙලින් මොකද්ද කරන්නේ? අවසානයේ දායින් කරලා කෙලින්ම මේ නම් කියන එක දාන්න පුළුවන්. අපි බලනවාද මේ අවසානයේ තියෙන ස්වරයක්ද හල් ලකුරක්ද කියලා බලනවා. නෑ බලන්න. බලන්න. එතකොට හානන්තේ දැන් මොකක්ද තේරුම්? විදේශයකට මුදල් යවන අතර වගේම ඔව්, විදේශයකට මුදල් යවන අතර විදේශයකට මුදල් යවන වගේම විදේශයකට නැත්නම් මුදල් යවන විදේශයකට මුදල් යවන හින්ද ඒ කියන්නේ ඔයාලට මේ වාක්‍ය සම්බන්ධ කරන්න පුළුවන් ඕනම තේරුමක් මේකට දාන්න මෙන්න මේ කාල ભેදයේ බලලා. නම් තියවොත් මොන කාලෙද? ක්‍රියාපදයකට වර්තමාන කාලේ. මේ එතකොට නර්තේ අන්තේ කියන එකේ මොකක්ද දාන්නේ මේකට? නර්ද අන්ද. නර්තේ. මේක අවසානයේ දායිවත් වුණාට පස්සේ තියෙන මොකක්ද? ආගෙන සොර. සරිගා. සොරයන් අපි මොකක්ද දාන්නේ කියලා? නර්තේ. දැන් සෝංගම් හන්තේ වෙනවා. දැන් මොකක්ද තේරුම? විදේශයකට මුදල් යවපු හින්දා විදේශයකට ගියා යව්වා වගේම ඔය එහෙම ගන්නත් පුළුවන්. ඉතින් මෙහෙම ගන්න, විදේශයකට මුදල් යවපු අතර යව්වා කියලා ගන්නත් එපා. ඒක නිකන් අර එතකොට අවසානයක් කරා වගේ. විදේශයකට මුදල් යවපු අතර විදේශයකට මුදල් යව්වා වගේම කියලා ගන්නත් පුළුවන්. ඉතින් යවපු හින්දා එකෙනාට මේක කරා කියන අදහස ගන්න මෙතන. තේරුණාද? කරපු කියන අදහස. තේරුණාද? හරි. එතකොට දැන් මේක මොන කාලෙද? අතීත කාලේ. අතීත කාලේ. දැන් මෙහෙම આવුත් තියෙන මන්තා කියන්නේ මොකද්ද? ගොඩ ගොඩයි මන්තා කියන්නේ ගොඩයි, වැඩි. හරිද? එතකොට දැන් මේකට මොකද්ද එකතු වෙන්නේ මේ තුන? වැඩි අතර කියන්නේ නැතෙන්ට මේක දෙකතු කරන්නේ මේකද? නැතෙන්ට නැතේ අන්තේ. ඇයි මන්තා කියන්නේ මොන පදයක්ද? විශේෂණ පදයන් නිසා. විශේෂණ පදයකට නම් මෙන්න මේ නර්තේ අන්තේ තමයි ගන්න. මන්තා කියන එකේ අවසාන තියෙන මොකද්ද? ඒකේ තියෙන දාකුරු ඉවත් වුණාට පස්සේ තියෙන මොකද්ද? හල් කිරීම. හල් ලකුණ. හල් ලකුණ නම් මොකක්ද දාන්නේ අපි එතන? නර්ද අන්ත. දැන් මනන්තේ වෙනවා. දැන් මොකක්ද තේරුම්? වැඩි අතර වැඩි හින්දා වැඩි වගේම ආ, මොන කාලයකද දැන් ලක් වෙලා තියෙන්නේ මේක? වර්තමාන කාලයට. වර්තමාන කාලේ. වර්තමාන කාලෙට. හොඳට බලා ගන්න. මරියොන් හදාගෙන මොකද්ද? සූදානම් කරමු. සූදානම් කරනවා. එතකොට මේක සූදානම් කරන අතර නැත්තම් සූදානම් කරන වගේම කියලා නිකන් තේරුමක් ගන්න මොකද්ද දාන්නේ අපි? නන්තේද? න න අන්තේද?
කියන බං. නන්තේ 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 ඇයි සූදානම් කරන අතර මොන කාලෙද? වර්තමාන කාලය. වර්තමාන කාල එතකොට කෙලින්ම මේ හදායකේ මොකද්ද? හදායකට කලින් හදායකේ තියෙන දා ඉවත් වෙලා කෙලින්ම නන්තේ එකතු වෙනවා. තේරුණාද? මොකුත් බලන්නේ. දැන් මොකක් තේරුණා? සූදානම් මරියොන් කරන අතර සූදානම් කරන ඉඳ සූදානම් කරනවා වගේ අන්න හරි. එතකොට මේක දැන් සෝදානම් කරපු අතර කියලා හදන්න බැහැද? පුළුවන්. පුළුවන්. මරියන් හදා කියන ක්‍රියාපදයක් නිසා ඕනනම් අපිට පුළුවන් එක සෝදානම් කරපු අතර කියලා හදන්න. මොකක්ද දාන ගමේ? නැතේ නම්. අන්තේ. ඔව්. එතකොට මේක අවසාන තියෙන දාපුර ඉවත් වුණාට පස්සේ තියෙන ස්වරයක් නම් මොකක්ද දාන අපි තින්න? නැතේ. නැති. අල්ලා කරන්න උන්තිය දානවා. දැන් කොහොමද ඉන්නේ? මරියන් හන්තේ පෙලෙනවා. දැන් මොකක්ද තේරුම්? සූදානම් සුදානම් කරපු ඉඳ සුදානම් කරපු අතර කරපු සුදානම් කරනවා වගේ. මේ සූදානම් කරපු අතර නැත්නම් සූදානම් කරපු හින්ද මේක ඇතුලේ ගන්න කරපු කියන දාස කරා කියලා ගන්නත් ඉපා එක නිකන් මැච් වෙන්නේ නැහැ ඡේදවලට. කරපු කියලා ගන්න තේරුණාද? දැන් මේක අපිට ගන්න පුළුවන් වර්තමාන කාලේ මේ ග්‍රැම එක දැම්මා කියලා මරියන් හදා කියන එක. බෑ. ඇයි බැරි? ඒක ක්‍රියාපදයක්. ඒකට අතීත කාලෙට. අන්න හරි. මේ ක්‍රියාපදයක් නිසා මේක කෙලින්ම අතීත කාලයට තමයි ලක් වෙන්නේ. මෙන්න මේ න න් තේ කියන ග්‍රැම එක දැම්මට පස්සේ ඒ වුණාද? මේ මරියන් හදා කියන එක සමාන තුන්බි හදා. තුම්බියද? තුම්බි හදා. තුම්බි හදාගෙන මොකද සූදානම් කරනවා? දැන් මේකටත් මොකද කිලිම් දාන්නේ? සූදානම් කරන අතර කිය මේකේ දායකරු ඉවත් වුණාට පස්සේ තියෙන්නේ ස්වරයක්ද නන්තේ ව්‍යංජනද කියලා බලනවාද? මේක වර්තමාන කාලෙන් තියද්දි නන්තේ නෑ කියලා. නෑ නෑ. තුම්බි හනන්තේ. දැන් මොකක් තේරුම්? සුදානම් කරන අතර සුදානම් සූදානම් කරන කරන හින්ද සූදානම් කරනවා කියන්නේ. අන්න හරි. එතකොට දැන් මේක සූදානම් කරපු අතර කියලා තියන්න නම් මොකක් දාන ක්‍රම? මේක නන්තේද නතේද අන්තේද? නැතේ නතේ. නැතේ ඔව්. මේ දෙකෙන් මොකක් දාන්නද? නැතේ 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 නියම් ග්‍රැම ලේසිනේ. දැන් මොකක් චුම්පි හන්තිය කියන්නේ? සුදානම් සූදානම් කරපු කරපු වගේම හින්ද සූදානම් කරපු කරපු අතර. වගේම අන්න හරි. මෙහෙම ගත්තොත් එම් මොක්තා කියන මොකද්ද? මොක්තා. කනෝ දැන් මේක අපිට මොක්තා කියන පදේ මොන පදයක්ද? නාම පදයක්ද ක්‍රියා පදයක්ද විශේෂණ පදයක්ද? ක්‍රියාපද ඔව් ක්‍රියාපදයක්. නම් අපිට ඔන්න වර්තමාන කාලෙන් තියන්නත් පුළුවන් අතීත කාලෙත් තියන්නත් පුළුවන්. එතකොට මේක වර්තමාන කාලෙන් ක්‍රියාපදයක් තියෙන ග්‍රැම එක මොකද්ද? මේ ග්‍රැම දෙකේ නන්ති නන්තේ. දැන් මේක අතීත කාලෙන් තියන්න පුළුවන්ද? මෙන්න මෙන්න න් හරහා පුළුවන් පුළුවන් පුළුවන්. පුළුවන්. හරි. මේ මොක්තා කියන එක අවසාන තියෙන දාකුරු ඉවත් වුණාට පස්සේ තියෙන මොකද්ද? හල්ලකුරක් හල්ලකුර. හල්ලකුරන්න අපි බලනවද මේකේ හල්ලකුරක්ද නෑ තියෙන්නේ නෑ නැත්තම් සුළුද තියෙන්නේ කියලා බලනවද? නන්තේ දානකොට නෑ මල්ලි බලන්න කෙලින්ම නන්තේ දාන. මොක් නම් තේ. දැන් මොකක්ද තේරුම්? කන අතර කනින්ද කන වගේ කනින්ද මොන කාලෙද? වාර්තා වර්තමාන. නමුත් මේක කාපු අතර කාපු හින්දා කියලා ගන්න බෑද තේරුමක් හදලා? පුළුවන් පුළුවන්. එහෙනම් මේකට මොකක් දාන්නේ? නන් තේද න න් තේද? නෑ නන්ත. انتي ඔව්. දැන් මේ මොක්තා කියන එක අවසානයේ තියෙන දා ඉවත් වුණාට පස්සේ තියෙන මොකද්ද? හලා හල්ලකුරක් ව්‍යංජන අක්ෂරයක්. එහෙනම් මොකක් දාන්නේ අපි? නද න්ද. انتي අන්තේ. انتي අන්න හරි. එතකොට මොගන් තේ වෙනවා. දැන් මොකක් තේරුම්? කාපු හින්දා කාපු අතර කාපු වගේම හරි. මෙහෙම ගත්තොත් එහෙනම් මුද්දා කියන්නේ මොකද්ද? විමසනවා. සොයනයි විමසනවා. විමසනවා නැත්තම් වලලනවා කියලා ගන්නත් පුළුවන්. දැන් මේක අපිට මේක මොන පදයක්ද? නාම පදයක්ද ක්‍රියා පදයක්ද? ක්‍රියාපද.
ඕ ක්‍රියාපදයකට එතකොට අපිට ඒක වර්තමාන කාලෙන් තියන්නත් පුළුවන්. ඒ වගේම අතීත කාලෙන් තියන්නත් පුළුවන්. වර්තමාන කාලෙන් තිබ්බත් කොහොමද මේක දැන් තියන්නේ? Вот нам ты. Вот нам ты. දැන් මොකක්ද කියලු? විමසන හොයන් විමසන විමසන අතර අන්තිම විමසන ඉඳා වගේ විමසන අතර විමසන වගේ. නියමයි. දැන් මේක අතීත කාලෙන් තිබ්බොත් දැන් ති. මුදෙන් ති. ඔත් නන්ද. මොකක්ද දාන්නේ අපි? අන්ති. නවත්. අන්ති. අන්ති. අන්ත. දැන් මොකක්ද තියෙන්නේ? මුදෙන් ති. විමසපු හින්දා විමසපු හින්දා විමසපු අතර විමසපු ඔය කියන්නේ මෙහෙම අයෝ තේරුම් ඔක්කොම ගන්න එපා. හරිද? ඔලුවේ තියාගන්න මේකට කැමති තේරුමක් දාන්න පුළුවන්. ගැලපෙනම තේරුම දාන්න. තේරුම් තුනම කියන්න ඕනේ. හරි මෙහෙම ගත්තොත් මේ සිතා කියන්නේ මොකද්ද? සෝදන සෝදන සෝදනවා. දැන් මේක සෝදනවා කියන්නේ මොන පදයක්ද? නාම පදයක්ද ක්‍රියාපදයක්ද විශේෂණ? ක්‍රියාපදය ක්‍රියාපදයක් නම් අපිට වර්තමාන කාලෙන් කියන්නත් පුළුවන් අතීත කාලෙන් කියන්නත් පුළුවන්. එතකොට මේක වර්තමාන කාලෙන් තිබුත් කොහොමද එන්නේ? සිත්නන්ති සිත්නන්තේ. අන්ද සිත්නන්තේ. දැන් මොකක්ද තේරුම්? සෝදනින්ද සෝදන අතර සෝදන සෝදනින්ද. ඔව් සෝදන හින්දා අනිත් ඕන එකක් ගන්න පුළුවන්. දැන් මේක සෝදපු අතර කියලා එකක් කොහොමද දාන්නේ? සිතන්තේ සිතන්ති තේරුණාද? දැන් මොකක්ද තේරුම් මේකේ? සෝදපු සෝදපු හින්දා හින්දා සෝදපු හින්දා සෝදපු අතර හරි මෙහෙම ගත්තොත් එහෙම මේ පිටෝල් හදා කියන්නේ මොකද්ද? කරුණාවන්ත දැන් මේක අපිට වර්තමාන කාලෙන් තියන්න පුළුවන්ද? පුළුවන් පුළුවන් වැයිද තියන්න මේක? පුළුවන් පුළුවන් ඕ මේ මොන පදයක්ද? චින්චෝල් හදා කියන්නේ. විශේෂණ පදය විශේෂණ පදය මේක අතීත කාලෙන් තියන්න පුළුවන්ද? අතීත කාලේ කියන බා. බැරි ඇයි බැරි? අතීත කාලේ තියන්න බැරි ඇයි? ඇයි අතීත කාලේ තියන්න බැරි? ඉතින් ඔක විශේෂණ විසඳන්න පදයක්. ඔව් ඉතින් ඇයි බය වෙන්නේ ඉතින් කියන්න. දැන් මේක මේ වර්තමාන කාලයෙන් තිබ්බොත් එම් මොකක් දාන්න අපි එතන නන්තේද නැත්නම් මේ න ඔන් තේද දාන්නේ? නෑන්ති ඔය තුට මේකේ තියෙන අවසානයේ තියෙන දාකුළු ඉවත් වුණාට පස්සේ තියෙන්නේ තොරයක් නะ. මොකක් දාන්නේ එතන? නෑති නැති හල්ලා කරන්න නම් මොකක් දාන්නේ? නෑන්ති චින්චෝල්. දැන් මොකද්ද කෙලින්ම හන්ති අන්තේ. දැන් මොකක්ද තේරුම? කරුණාවන්ත හින්දා කරුණාවන්ත අතර ඔය වගේ දැන් දැන් මොන කාලෙටද මේක හැරිලා තියෙන්නේ? වර්තමාන කාලේ වර්තමානයේ වර්තමානට හැරිලා තියෙන්නේ. දැන් මෙහෙම આવොත් එහෙම තප්තා කියන්නේ මොකද්ද? මේක ගන්න පුළුවන් කොටයි කියලා. ඒ කියන්නේ අපි හිතමු ඔයාට දැන් ඔයා කොරියාවේ වැඩ කර කර ඉද්දි ඔයාට නිවාඩුවක් හම්බ වෙනවා. ඒ නිවාඩුව කිපි පොඩි නිවාඩුවක් හම්බ වෙලා දිනන. ඒ වගේ තැන් වලට මේක ගන්න පුළුවන්. තේරුණාද? ඔයාට වැඩ කරන්න තියෙන කාලය කෙටි. අන්න ඒ වගේ සප්තාගෙන ගන්න පුළුවන්. කෙටි නැත්නම් කොටයි කියලා ගන්නත් පුළුවන්. දැන් මේක මේක මොන පදයක්ද? විශේෂණ විශේෂණ පද. විශේෂණ පදයක් කියලීම මොන කාලෙටද හැරෙන්නේ මේ ග්‍රමයේ ගත්තේ? වර්තමාන කාලේ වර්තමාන කාලේ
ඔහොම තප්පරයක් දෙන්නේ නැහැ. මේ පොඩි නෙට්වර්ක් කවුලක් තියෙනවා. හරි, චප්තා කියන්නේ කෙටි කියන දාස, නැත්තම් කොටයි. දැන් මේකට දාන්නේ අපි නතේද අන්තේද. අන්තේ. මේක අවසානයේ දාකුරු ඉවත් වුණාට පස්සේ තියෙන්නේ මොකද්ද? හල් ලකුණ. එහෙනම් අන්තේ දාන්නේ කොහොමද හැදෙන්නේ? සබන්තේ. දැන් මොකද්ද මේකේ තේරුම? කෙටි හින්දා කෙටි අතර කෙටි. උත්තර කෙටි. කෙටි අතර. මොන කාලෙන් දැන් තියෙන්නේ මේක? වර්තමාන වර්තමාන කාල. දැන් මේක කෙටි කරපු අතර කියලා ගන්න පුළුවන්ද? අතීත කාලයට ලක් කරලා බැ. එහෙම ගන්න, එහෙම ගන්න යන්න. දැන් මෙහෙම ගත්තොත් මේ යප්තා කියලා ගත්තොත් මත් වෙනවා. අකමැති. අකමැති නෙමෙයි, යප්තා කියන්නේ තුනේ කියන අදහස. තුනේ. එතකොට මේකට මේ තුනේ කියන්නේ මොන පදයක්ද? විශේෂණ පද. විශේෂණ පදයක්. විශේෂණ පදයක් මොන කාලයටද හැරෙන්නේ මේ ගැම එකත් එක්ක? වර්තමාන වර්තමාන කාලය. වර්තමාන කාලය. එතකොට මේ විශේෂණ පදයකට මෙන්න මේක දාන්න පුළුවන්ද? නන්තේ කියන එකද? බෑයි. ඉන්තේ කියන එක? බෑ. බෑ. මෙන්න මේක විතරයි දාන්න පුළුවන්. තේරුණාද? එතකොට Yes. මේකෙත් අවසානේ මොකක් තියෙන්නේ? හල් ලකුණක්. එහෙනම් මොකක්ද දාන්නේ මෙතෙන්? Empty. Empty. යබන් තේ වෙන. දැන් මොකද යබන් තේ කියන්නේ? තුනි ඉඳ තුනි අතර. අන්න හරි. මොන කාලෙන්ද? වර්තමාන කාලය. තුගොප්පා කියන්නේ මොකද්ද? තුගුප්ත ගණකම්. උණුසුම්. ගණකම්. ආ තුගුප්ත. තුගොප්පා කියන්නේ ගණ. මේ යප්තා කියන්නේ තුනි. තුගුප්ත කියන්නේ ගණකම්. මේවා ලියා ගන්න. විරුද්ධ පද පොත අර ඒක පොත් එක ළඟට ගන්න කියන පන්ති පටන්. හරි, එතකොට මේ ගණකම් කියන්නේ මොන පදයක්ද? ක්‍රියාපදයක්ද ඩබල් විශේෂණ සන්නේ පදයක්ද? දෙන්නේ. සෝරි. සුගුප්ත. දැන් මේක මොන පදයක්ද? ක්‍රියාපදයක්ද? නාම පදයක්ද? විශේෂණ පදයක්ද? විශේෂණ පදයක්. එහෙනම් මේක මොන කාලයටද අපිට හරවන්න පුළුවන්? වර්තමාන කාලය. වර්තමාන එහෙනම් කාලය. අපි මේකට දාන්නේ එතකොට නතේද තේද? අන්ති. අන්තේ. තුකු බන්තේ. මොකක්ද දැන් තේරුම්? ගණකම හින්දා ගණකම හින්දා. අත්තර ඔව්. මොන කාලෙටද හැරෙන්නේ දැන් ඒක? වර්තමාන. වර්තමාන කාල. මේ චොප්තා කියලා මොකද්ද? චොප්තා පළල්ලි. පළල් නෙමෙයි, පටුයි අයියා, පටුයි. පටු. එතකොට මේක දැන් පටු කියන මොන පදයක්ද? ක්‍රියාපදයක්ද? නාම පදයක්ද? විශේෂණ පදයක්ද? විශේෂණ විශේෂණ. පද. එහෙනම් විශේෂණ පදයක් අපිට මොන කාලෙන්ද තියන්න පුළුවන් මේ ග්‍රමේ කරා? වර්තමාන. එහෙනම් මේකට දාන්නේ අපි න තේද න තේද. අන්තේ. අන්තේ. දැන් චොබන් කියවුත් මොකක්ද තියෙනවද? පටු හින්දා අටෝ ඉන්දා. වර්තමාන කාලෙන් ඕන තේරුම හදලා ගන්න වාක්‍යයට කියලා පෙන. තේරුණාද? ඉරවෙන්න එපා. හරි, මොකද ග්‍රෑම එක? නන්තේ තියෙනවා. ආය මොකක් තියෙන්නේ? නතේ අන්තේ කියන නාත ග්‍රෑම එක. ඇන්ටේ. දැන් මේ දෙක අපි කතා කරා. තව එකයි තියෙන කතා කරා. එතකොට මේ නන්තේ කියන එක දාන්නේ මොන පදවලටද? ක්‍රියාපදවලට. ක්‍රියාපදවල. ක්‍රියා පදවලට. එතකොට මේක විශේෂණ පදවලට දාන්න පුළුවන්ද නන්තේ කියන එක? බෑ. බෑ. නමුත් ඉත්තා උක්තා කියන විශේෂණ පදවලට දාන්න පුළුවන්. දැන් ඉත්තා එක දැම්මත් කොහොමද එන්නේ? ඉතින් නන්තේ. ඉත්නන්තිය. දැන් මොකක්ද තේරුම? ඉත්නන්තිය කියන්නේ තියෙන අතර තියෙන තියෙන හින අතර හින්දා තියෙන තියෙන හින්දා හින්දා තියෙන වගේම. ඉන්න අතර තියෙන අතර නැත්තං ඉන්න හින්දා කියලා ඕන එකක් ගන්න පුළුවන්. ස්ථිර තේරුමක ඉන්න එපා. ඔක්තා කියන එකට
මොකක්ද නැති ඔප්නන්ති නැති හින්දා දැන් මොකක්ද තේරුම මේකේ නැති නැති හින්දා හින්දා නැති අතර නැති වගේ නැති වගේ එතකොට ඔයාලා දැනගන්න ඕනේ මෙන්න මේ නන්තේ දාන්නේ මොන පදවලටද ක්‍රියාපද වලට ක්‍රියාපද වලට විතරමයි ඒ වුණාද ක්‍රියාපදේ දායෙන් කියලා අපි බලනවද මේ නන්තේ කියන ගැම එක දාන්න තියෙන සොරයක්ද හල්ලකුරක්ද කියලා නැහැ අවසානයේ නෑ කෙලින්ම දාන්න එතකොට මෙන්න මේ න නැත්තම් න්තේ කියන ගැම එක දාන්නේ මොන පදවලටද ක්‍රියාපදවලට ක්‍රියාපද වලට සහ විශේෂණ පද වලට දෙකටම දානවා මේ ක්‍රියාපද වලට આવොත් එහෙම මේක මොන කාලටද හැරෙන්නේ අතීත කාලේ විශේෂණ පදයකට આવොත් එහෙම මොන කාලටද හැරෙන්නේ වර්තමාන කාලයට වර්තමාන කාල නමුත් මේක මේ මොන කාල ග්‍රෑම් එකක් තනි කරමු වර්තමාන වර්තමාන කාල මේ දෙක තේරුණාද වෙනස හරි මෙන්න මේ නන්තේ කියන එක නිකන් මේ වගේ වචනයකට આવත් කොහොමද එන්නේ මෙහෙම ෆල්දා කියලා આવුත් එන්නේ ෆල්දා කියන විකුණනවා කියන මොන පදයක්ද ක්‍රියාපද ඕ ක්‍රියාපදයක් නේනම් මේකට නන්තේ දාන්න බෑද පුළුවන් දාන්න පුළුවන් දැන් එතකොට කොහොමද හදන්නේ මේක ෆල්දා කියන එක මෙහෙම නේද ඕනර්ද මෙහෙම එනවද අන්න අර මේ දායින් කරාට පස්සේ එල් එකක් තිබ්බොත් එහේ මේක මොකද්ද වෙන්නේ කියලා ඉන්නේ එතකොට කෙනින් පනන්තේ කියන දැන් මොකක්ද තේරුම් පනන්තේ කියන්නේ ඔයාට දැනගන්න තියෙන විශේෂම දේ විතරයි මේ තියෙන්නේ චුට්ටක් පැටලෙන්නේ මෙන්න මේ නන්දේ දානකොට ක්‍රියාපදයක දායිවත් කරලා ඔල්ලයක් තිබොත් ඒක කෙලින්ම මොකද කරන්නේ අපි ලයින් කෙලින්ම මයින් කරන්න පැක් කරගන්න පමි සල්දා කියන්නේ මොකද්ද ජීවත් වෙනවා කියන මොන පදයක්ද ක්‍රියාපදයක්ද නාම පදයක්ද විශේෂණ පදයක්ද ක්‍රියාපදයක දායිවත් කරලා නන්තේ දාද්දි කෙලින්ම ඔල්ලයක් තිබොත් මොකද්ද වෙන්නේ ඒකට එතකොට කොහොමද එන්නේ තනන්තේ වෙනවා දැන් මොකක්ද තියෙන්නේ ජීවත් වෙන අතර ජීවත් වෙන හින්දා ඔව් ජීවත් වෙන වගේම කියලා ගන්න පුළුවන් මේ මෙහෙම આવුත් නෝල්දා මොකද නෝල්දා කියන්නේ විනෝදෙන විනෝද විනෝද වෙනවා එතකොට මේකෙත් දායින් කළා එළි මොකක් දායින් කරන්නේ මේක ලයන් අලයන් එතකොට කොහොමද ඉන්නේ නෝනන්තේ ඉතින් මාරලේ මොකක්ද ඒ නෝනන්තේ කියන්නේ විනෝදෙනින්දා විඳන අතර නෝදන වගේ හරි මොකද්ද ග්‍රැම එක ආය පාරක් කියන්නේ නැන්තේ නන්තේ තියෙනවා න නැත්නම් න්තේ තියෙනවා ඕ දෙක විතරයි තියෙන්නේ පොතේ හරි දැන් මේ දෙක තේරුණාද පොතේ තියෙන ග්‍රැම දෙක තේරුණාමල්ලි තේරුණාද එතකොට මේ නන්තේ යෙදෙන මොන පදවලටද විශේෂණ පදවලට යෙදෙන්න පුළුවන්ද නන්තේ කියන එක බැහැ නමුත් මෙන්න මේ නන්තේ අන්තේ කියන එක මොන පදවලට දේද ක්‍රියාපද වලට සහ විශේෂණ පද වලට දෙකටම යෙදෙනවා ක්‍රියාපදයකට આવොත් මේකේ තේරුම මොකද්ද අතීත ඔව් එතකොට විශේෂණ පදයකට આવොත් එම් වර්තමාන කාලෙන් හින්දා අතර වගේ තේරුණාද මේක මම මේ පොඩ්ඩක් ට්‍රැක් කර කර ඔයාගෙන් අහන්නේ මේ තේරෙනවද පොඩ්ඩක් ට්‍රැක් වෙනවා කියලා දැන් වැඩ කරන කොච්චර ට්‍රැක් වුණා වටෙන් ගිහිල්ලා මේ අහන්නේ ආයෙ ඔලුව චුට්ටක් මේව කරන්න නැත්තම් ග්‍රැමර් කරන්න බෑ හරි මේ දෙක තේරුණාද හැමෝටම තේරුණා එතුන් මේ ඉන්ටේ කියන එක දාන්නේ මොන පදවලටද නාම පද වලට මේ ටික දාන්න නාම ඕනද පද ඔයාලට වලට චැට් එකට දාන්න ඕනද මේ ටික ඕන් නැහෙනි
ඉන්ටේ කියන එක දාන්නේ නාම පද වලට. නාම පද කියන්නේ මොකක්ද? පුද්ගලයෙක් හඳුන්වන නාම. නාම පද මොනවද තියෙන්නේ? නාම පද වර්ග තුනක් තියෙනවා. මොනවද තියෙන්නේ? ස්ථාන නාම, ද්‍රව්‍ය නාම, ද්‍රව්‍ය නාම, පුද්ගල නාම. මෙහෙම ගත්තොත් ඔව් නෝ නාම ස්ථාන නාම අක්කා. නෝනා කියන්නේ අක්කා. එතකොට මේ නාම පදයකට අවුත් කෙලින් මොකක්ද දාන්නේ අපි? මේක අවසාන තියෙනවද? මේ දාකුර කිවත් කරන්න දාකුර නැහැ. කෙලින්ම මේක අවසානේ දාන්න. නෝනා ඉන්තේ. දැන් මොකක්ද තේරුම? නෝනා ඉන්තේ කියන්නේ දැන් මොන කාලෙද මේ හැරෙන්නේ? මොන කාලෙටද හැරෙන්නේ මේ? වර්තමාන වර්තමාන කාලේ. මෙහෙම ගත්තොත් නම් පියෝන් කියන්නේ කවුද? පියෝන් සම්පූර්ණ සමය. නම් පියෝන් කියන්නේ කවුද? සමය. හස්බන්ඩ්. හස්බන්ඩ්. මේකට මොකක් දාන්නේ? කුරු කෙලින් හස්බන්ඩ් වන අතර හස්බන්ඩ් වන හින්ද කෙලින් ඉන්දිය දාන තියුණාද? මේක හරි ලේසි. ඉතින් දැන් මොකක් තේරුම? නම් පියෝනින්ටේ. නම් පියෝ නම් පියෝනින්ටේ. මෙන්න මේ නයන්නේ කියලා යන්නත් එක සෙට් වෙනවා. නම් පියෝනින්ටේ. මොකක් තේරුමද? සම්පර්ෂා වෙන අතර. අන්න ඒ කියන්නේ ස්වාමි පුරුෂයා වෙන අතර මොන කාලෙන්ද? වර්තමාන. මේ කවුද? තල් කියන්නේ. දැන් මේකට මොකක් දාන්න කෙලින්? මෙහෙමද? තලින් තේ. දැන් මොකක් තේරුම් මේක? හරි මෙහෙම ගත්තොත් එහෙම උසන් උසන් කියන්නේ මොකක්ද? කුඩේ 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 කියන්නේ මොන පදයක්ද? නාම පදයක්. නාම පදයක්. නාම පදයකට මොකද්ද කියලින්ම දාන්නේ අපි? ඉන්තේ කියන එක දානවා. ඉන්තේ උසන් ඉන්තේ. මොකක්ද තේරුමද? කුඩේ කුඩේ වන අතර කුඩේ අනේ කුඩේ වන අතර පොඩේ වනින්ද ඒ වගේ ගැලපෙන එකක් ගන්න තේරුම. මේක උස නින්තේ. මෙන්න මේ නයන්න කිලි යන්නත් එක සම්බන්ධ වෙනවා. තේරුණාද? උස නින්තේ. අර මෙහෙම ගත්තොත් එහෙම මොකද්ද මේ? මේකේ කියන්නේ මොකද්ද? කොට්ටේ. දැන් කොට්ටේ වෙන අතර කියලා කොහොමද ලියන්නේ අපි? ඒකේ නින්තේ. කොට්ටේ වෙන අතර. මේක තේරුණාද හැමෝටම? දැන් මෙහෙම ගත්තොත් එන්න. හක්සෙන්. හක්සෙන් කියන්නේ කවුද? ශිෂ්‍යයා. ආ දැන් මේ ශිෂ්‍යෙක් වෙන අතර කියලා කොහොමද දාන්නේ? හක්සෙන්ටේ. හක්සෙන්ටේ ශිෂ්‍යෙක් වෙන අතර. මේක තේරුණාද හැමෝටම? අර්ථාපාර කියන්නේ මොකද්ද? මේ නන්තේ නතේ අන්තේ ඉන්තේ කියන ක්‍රමයේ තේරුම ඉන්දාතර වගේ. ඉන්දාතර වගේ. ඉන්දාතර වගේම වර්තමාන නන්තේ. ඔව් අහන්න. ඉන්දාතර වගේම කියලා ගන්න පුළුවන්. නමුත් මේ තේරුම් තුන වඩාත් ගැළපෙන නිසායි මම මේ තේරුම් තුන දෙන්නේ. නමුත් මේකට ස්ථිර තේරුමක් අපිට ගන්න පුළුවන්ද? බැහැ. බැහැ. එතකොට මේ මොන වගේ ක්‍රමයකද මේ තියෙන්නේ? මේ තුන සම්බන්ධිකාන්ත ක්‍රමයක්. ඉගෙන වාක්‍ය සම්බන්ධ කර කර ඉස්සරහට ගෙනියන්න පුළුවන් ක්‍රමයක්. හරිද? එතකොට මේ යෙදෙන පද තමයි වෙනස් වෙන්නේ. එතකොට මේ නන් කියන එක යෙදෙන්නේ මොන පදත් එක්කද? මොන කාර්යයකටද? ක්‍රියාපදයක්. ක්‍රියාපදයක්.
අන්න ක්‍රියාපදත් එක්ක වර්තමාන කාලය තමයි හැරෙන්නේ. එතකොට නන්තිය කියන එක විශේෂණ පදවට යොදන්න පුළුවන්ද? බෑ බෑ නාම පදයකට යොදන්න පුළුවන්ද? බෑ බෑ එතකොට මේ න නැත්තම් න්තිය කියන ගැමේ එක මොන පදවටද යොදන්න පුළුවන්? ක්‍රියාපදවලටයි අන්න ක්‍රියාපද වලටයි විශේෂණ පද වලටයි දෙකටම යොදන්න පුළුවන්. ක්‍රියාපද වලට යෙදුනොත් එම මොන කාලයටද අතීත හැරෙන්නේ? කාලේ අතීත කාලේ කරපු විශේෂණ කාලේ පදයකට යෙදු විශේෂණ වර්තමාන පදයකට වර්තමාන කාලේ හැරෙනවා හැරෙන. එතකොට මේ ඉන්තේ කියන ග්‍රම එක මොන කාල ග්‍රම එකක්ද? වර්තමාන කාලේ වර්තමාන වර්තමාන කාලේ කාලේ මේ ඒක දැන් ඉන්තේ නාම කියන පද වලට විතරයි නාම නාම පද පද වලට විතරයි විතරයි. මේ තේරුණාද මේ ග්‍රම එක හැමෝටම? තේරුණා මම මේ අද ඒ පොඩ්ඩක් ගම චෙක් කියලා කර දෙන්න කර ඕනේ ගිහින්. ගම දෙන්න. ඔය කියන්නේ මේ මම චුට් චෙක් කර කර ගැහුවාද ග්‍රම එක මේක මං කියලා දුන්නානේ ඔයාලට. ඒක ඔව් නිසා ඒ කියන්නේ ඔයාලගේ හොඳටයි එහෙම ගැහුවේ. පොඩක් ඔලුව විකාර වුණාද කට්ටියට? ඒක සුපිරි ක්‍රම. නෑ මෙහෙම අපි ඉගෙන ගද්දි පොඩ්ඩක් ඔලුව වෙහෙසන්නත් ඕනේ. නැත්තම් 200ක් නම් ගහන්න බෑ. ඔය පුංචි මොලේ වෙහෙසලා ගන්න ඕනේ. ඔය පුංචි මොලේ විහිස ගන්න බැරි වුණොත් එීම තමයි ප්‍රශ්නෙකට. ඔය 200 නැති 195 නතර වෙන්නේ. නිකන් ඔයා 180ක් 90ක් ගන්න එක හොඳයි 195ක් ගන්නට වඩා. ඒ වුණාද? ලෝල් දුක වැඩි. ඔව් දුක වැඩි. අයියෝ අපරාධ. පහක් ගෙන හිටනවා කයි. ඔව් ඒක නිසා අපි 200කට වැඩ කරන්න ඕන. අයියේ සාධ්‍යයක් හෙන්නේ වැඩි. හරි මම මියුට් කරා. මේ කානා කියන්නේ කවුද? උද්ගලයන් දෙදෙනෙක්. පුද්ගලයන් දෙන්නේ. මේ කා කියනවා නේල් ඕහු ශේෂී පන්මුන් හල්කේයෝ. නේල් කියන්නේ හෙට. හෙට ඇතුළෙම තියෙන මොන කාලයක්ද? අනාගත කාලේ. අනාගත කාලය. නමුත් මේ හෙට කියන එක ඇතුළේ අනාගත කාලයක් තමයි තියෙන්නේ. වාක්‍ය අපිට අවසානයේ වර්තමාන කාලෙන් තබන්න බැයිද? මොනවා හැබැයි අතීත කාලෙන් තබන්න පුළුවන්ද? බෑ බෑ අනාගත කාලෙන් තබන්න පුළුවන්. හෙට කරා කියලා තබන්න පුළුවන්ද මේ අවසානයේ? හෙට කරා. බෑ කරලා නැහැ. හිට කරන්නම්ම තමයි. හෙට කරනවා කියලා ගත්තොත් බැයිද? නැත්නම් හෙට පුළුවන් කරමු. වර්තමාන ඒක පුළුවන්. වර්තමාන කාලෙන් කියන්න පුළුවන්. අනාගත කාලෙන් තබන්න පුළුවන් මේ. නේල් හෙට ඕහු හවස පස්වරුව සම්ශී. සම්ශී කියන්නේ සෝරි ශේෂී. තුනේ වැයින ඉතින් තුනේ පැය. මේ ශී කියන්නේ පැය. ඒ කියන්නේ මොකද්ද? කාලේ හඟවන ගාලේ හංගවනට ගමේක. හෙට හවස තුනට. මේ ඒ කියන එක තේරුම් මොනවද තියෙන ඕන? ටර් ඒ නැත්තම් ට ඒක කියලා ගන්න පුළුවන්. හෙට හවස තුනට මේකේ මේ ඒ කියන එක තේරුම ගන්නම ඕනද? අයි ඒට දීගේ දී කියලා ගන්න බෑ. එපාය පය ඒ සොනේ දී කියලා ගන්න. ඒ ඒ සෝනේ. ඕ මේ දැන් මේකට තේරුම් දෙකයි. එකක් තමයි ඒ නැත්තම් ට. එතකොට ඒක ගන්නම ඕන නෑ. ගන්න පුළුවන් තැන් වලට ගන්න. ඔයා දැනගන්න ඕන. නමුත් මෙන්න මේ ඒ කියන කේ දෙන්නේ මොන වගේ ස්ථාන වලට? ඒ කියන්නේ මොන වගේ දේවල් වලට ඒ කියන කේ දෙන්නේ? මොන වගේ දේවල් හඟවන්නද? එකක් තමයි කාලය කා ආය ස්ථානයක් හඟවන්න. ඔයාට ඒක තේරෙන්න ඕනේ මේකෙන් තියෙන්නේ ස්ථානයක්ද කාලයක්ද කියලා. එතකොට කාලයක් නම් ඒකට සම්බන්ධව මේක තේරුම ඔළුවේ හිතා ගන්න. ඕන නම් ගැලපෙනවා නම් මේක තේරුම් දෙක දාන්න. ඒසෝ ස්ථානයක්ද ගැන කාලයක්ද? දී සිටනේ. ඔව් මේ හෙට හවස තුනට පන්මුන් හල්කේයෝ. පන්මුන් හදාගෙන මොකද? බැහැ බෑ දකින්නවා. දකින්නවා ලර්කේවල් කියු කියන ග්‍රමයක තේරුම මොකද්ද? මේක කරා. කරන්න. කරන්න බැහැ කරනවා දකින්න. කරන්න කරන්නම්. මොන කාලෙද කිරින් මේ ග්‍රමයක? අනාගත කාලේ. අනාගත කාලේ. එතකොට මෙයා කියන්නේ මේ මොන කාලෙන්ද? හෙට හවස තුනට බැහැ දකින්න. වර්තමාන කාලෙන්ද කියන්නේ. වර්තමාන කාලෙන් කියන්නේ. නමුත් මෙතන ක්‍රියාව තමයි මොන කාලයටද ලක් වෙන්නේ? අනාගත අනාගත. කාලේ. අන්න හරි. එතකොට දැන් මේක අනාගත වුණ පළියට මේකේ අවසානයේ අනාගත වෙන්න මොනද? නෑ. එහෙනම් මොකද ඒ ගැහුවේ ඉතින් අර එදා අපේ ප්‍රශ්නෙට දැක්ක ගමන්? හැමෝම. දැක්ක ගමන් ගහන්න. අන්න ඒක තමයි මම නිතරම කියනවා. හෙට හවස තුනට බැහැ දැකීම කරන්නම්. නා කියනවා නේල් හෙට සම්ශීන. මේ හෙට තුනේ පැය. ඒ කියන්නේ තුනට නන් කියලා දා තිනේ මොකද්ද මෙතන? කට්රු. මේ කට්රු ආවා කියලා නන් කියලා ආවා කියලා මේකට තේරුමක් වෙනවද? විශේෂ තේරුමක් මොකද්ද? නෑ
විශේෂ තේරුමක් ඉන්නේ. ඕන්නම් අපිට මෙන්න මේ වචනේ මොකද්ද වෙන කරන්න පුළුවන්? වෙනස් කරන්න පුළුවන්. වෙනස් කරලා චුට්ටක් ඉජස් කරලා හදලා ගන්න පුළුවන් ඉස්සරහට ගැලපෙන්න. හෙට. ඒත් ඕනෙ වුණා නේ. ඕ ඒක ඕනම නම් ගන්න ඉතින්. මේ වගේ තැන්ක හිර වෙන්න එපා. ඒකයි කියන්නේ. හෙට තුනට යක්ෂෝ ගීත නන්තේ පොරොන්දුවක් මේ පොරොන්දුවක්. ලිප්තාගෙන ඇවිල්ලා තියෙන නන්තේ කියන එක. දැන් මොකද්ද මෙතන තේරුම නන්තේ කියන එක? තියෙන හින්දා. ඔව් පොරොන්දුවක් තියෙන තියෙන හින්දා. තියෙන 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 අතර තියෙන වගේ තුනෙන් ඕන එකක් ගන්න බුලම් මේ හෙට තුනට පොරොන්දුවක් තියෙන අතර නේශීනන් ඔතුසේය මේ හතරේ හතරේ පැය නැත්නම් හතරට කියලා හදලා ගන්න පුළුවන්. හතරේ පැයට ඔතුසේය කොහොමද කියලා අහනවා. මේ කා කියනවා නේල් ලෝහු සේෂී සේෂියේ පන්මුන් හල්කේය හෙට හවස තුනට බැහැ දැකීම කරන්න නා කියනවා. නේල් තුනේ බයට සේෂියේ යක්ෂ කීර්තනන්තේ හෙට තුනේ පැයට පොරොන්දුවක් තියෙන අතර සේෂීනන් හතරට ඔතුසේයෝ කියලා අහනවා. කොහොමද කියලා අහනවා. මේක තේරුණාද හැමෝටම? එයා තේරු නැති කවුරු හරි ඉන්නවද? මේ කානා කියන්නේ පුද්ගලයෝ දෙන්නේ. මේ කානා කියන එක වැදගත් නැද්ද? දැන් එක්සෑම් එකේ උත්තරයක් ගන්න අපි. වැදගත්. කා කියනවා චිගම් ෂිගන් ඉත මියෝන්. චිගම් කියන්නේ දැන්. කෙලින් දැන් වුණ කාලයක් තියෙන්නේ. වෙලා තිගම් ඉත කියන්නේ වර්තමාන. වර්තමාන ක වර්තමාන. දැන් ෂිගන් ඉත මියෝන්. ඉගෙන ඉත්තා කියන මොකද්ද? ඉගෙන ඉත්තා වෙලාව තියෙනවා ඕ ඒකට මේ බලන්න මේ මොකද්ද මේක මේ තියෙන්නේ කෙලින් ක්‍රියාමූලයේ මොකද්ද? ඉත්තා ඉගෙන ඉත්තා කියන වචෙන් තමයි තියෙන්නේ. සෝරි ඈ ඉගෙන ඉත්තා කියන වචෙන් තියෙන්නේ. හරි දැන් මේකට මොකක්ද එකද තියෙන ග්‍රැමර් එක? ඔමියොන් නැත්තම් ඔමියොන් කියන ග්‍රැමර් එක නැතිනේ. එතකොට මෙන්න මේ ග්‍රැමර් එකේ තේරුම මොකද්ද? මියොන් ඔමියොන් කියන ග්‍රැමර් එක. සලාම් සලාම කරනවා. කරනවා. සලාම කරනවා නෝ. කෙලින් මොන කාලේ ග්‍රැමර් එකක්ද? අනාගත අනාගත කාලේ. වර්තමානයේ තියෙන අනාගත කාලේ. එකක් තමයි කළහම නැත්තම් කරනවා නම් වඩාත් ගැලපෙනවා කළහම කියන එක. ඒකෙන්ද කළහම කියන එකට ගන්න මේක තේරුම. ඒක ගැලපෙන්නේ නැත්තම් කරනවා නම් කියලා ගන්න. එතකොට මේකත් මේ සාමාන්‍ය ග්‍රැම් එකක් යොදන විදිහටමයි. දැන් ශිගන ඉත්තා කියන එකේ අවසානයේ ධාකුරු ඉවත් වුණාට පස්සේ තියෙන මොකද්ද? හල් ලකුණ. හල් දිට්ඨ සර් දෙකක් නැති තියෙන්නේ හල් ලකුණ. එතකොට මේකට දාන්න අපි මියෝන්ද මියෝන්ද ඒ ගැඩි ගැඩි ඇහෙනවා. හැමෝටම එහෙමද? නෑ අපිට නෑ ඇහෙනවා යාට නෑ මේවා. හොඳයි. හරි මොකක්ද මේ හැදි? එතකොට ඔ මේක හල් ලකුණක් තියෙන නිසා එතෙන් දාන්නේ මොකද කියලින්ම අමියෝන් සමයන් කියන්නේ. ඒක තමයි මේ මොකද වෙලා තියෙන්නේ ශිගණ ඉත්ත මියෝන්. දැන් ශිගණ ඉත්තා කියන්නේ කාලය තියෙනවා. මේ ග්‍රැම් එකේ තේරුම මොනවාද? කළාම කරනවා නම්. එතකොට මේ ගන්න බෑද? කාලය තිබුණාම ගන්න බෑද? පුළුවන් පුළුවන්. මේ ග්‍රැමර් කියන එක අමාරු කරගන්න එපා නේ. ලේසි කදා කියන්නේ මොකද්ද? මම මේ ලේසි එකක් ගන්න දාන්න උතරම හැමෝටම තේරෙන්න ඕන නිසා. නැත්තම් මේ වෙන බර වචන දාන්න පුළුවන්. මට කදා මොක්තා නැතු ඒ දෙකම දාන්නේ වාට තේරුම් ගන්න ලේසි. මේ කදා කියන එක අවසානයේ ධාතුරු ඉවත් වුණාට පස්සේ මොකක්ද තියෙන්නේ? කාසර ආ කියන සොරෙමි. ආ කියන සොරය. සොරයක් නම් මොකක්ද දාන්න අපි මේ දෙකේ? මියොන්ද මියොන්ද. මියොන් දැන් මේක මේ කාමියොන් උනන් පස්සේ මොකක්ද තේරුම? ගියාම ගියාම නම් නෝනම් කාමියොන් උනන් පස්සේ ගියාම ගියාම අනිත් තේරුම මොකද්ද? යනවා යනවා නෝනා. මොක්කා කියන්නේ කනවා. හරිද? එතකොට මේකට දාන්නේ අපි මෙන්න මේ මියොන්ද අමියොන්ද. අමියොන් අමියොන් මොක්කා කියන හල් ක්‍රියාපදයේ අවසානයේ ධාතු හල් ඉවත් වුණාට පස්සේ හල් මොකද්ද? හල්
එහෙනම් ඒක තමයි මොග මියෝන් එන්නේ. දැන් මොකක් තේරුම්? කෑවහම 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 කනවනම්. කනවා. අන්න කෑවහම නැත්තම් කනවානම්. අන්න ඒක තමයි මෙන්න මෙතන තියෙන ග්‍රමේ. දැන් වෙලාව තිබ්බහම තියෙනවා හෝ නම් නැත්තම් නැත්තම් තියෙනවා නම් කියලා දෙකම ගන්න පුළුවන්. දැන් වෙලාව තියෙනවා නම් ඉගොච්චොම් කරචියෝ තුන්සිසෝයෝ. මේ ඉගොත් කියන්නේ මේක නැත්තම් මේ දේ කියලා ගන්නත් පුළුවන්. ඒ කියන්නේ මේකනේ. මේ ගොත් කියන්නේ දේ නැත්තම් එක. දේ නැත්තම් එක. එතකොට මේක කියලා ගන්නත් පුළුවන්. මේ දේ කියලා ගන්නත් පුළුවන්. දැන් වෙලාව තියෙනවා නම් මේක නැත්තම් මේ දේ චොම් ටිකක් කරචියෝ චුල්තිසෝයෝ. කරචිදාගෙන මොකද්ද? ගන්නවා. කරචිදා. දැන් මේකට එකතු වෙලා තියෙන ග්‍රම මොනවාද? ඕචුද මේ ආචුදා ඕචුදා හේතුදා. ලසුත්ත දැන් මොකද්ද මේ ආචුදා ඕචුදා හේචුදා කියන ග්‍රමයක තේරුම? ෆ්‍රීස් කරන්න. ප්ලේස් කරන්න. ඒක සෙට් වෙන්නේ නැත්තම් මොකද්ද ගන්න? මොනවා කර දෙන්න. ඔව් ප්ලේස් කරලා දෙන්න. මේ එතකොට මෙතෙන්ද දාන්නේ. මේක දායන් වුණාට පස්සේ මොකක් තියෙන ඊට කලින්? ඊ ඊ එකනේ තියෙන්නේ. මේ දායන් වුණාට පස්සේ මොකක් තියෙන්නේ තේන අවසානේ? ඊ එකනේ තියෙන්නේ කරචිදා කියන එක. ආ හරි ඕ හරි නෙමෙයි නම් මොකක් දාන්නේ ඒකට කියලින්? ඔව් ඕ කියන එක දානවා. මේක තේරුණාද? මේ ආ හරි ඕ හරි නෙමෙයි නම් ඕ දානවා. ඊට පස්සේ මේකට එකතු වෙලා තියෙන ගමේක මොකද්ද? සුස්ත ලැබුවා සුස්ත ලසු විත්තා නැත්නම් මොකද්ද? ඔ ලසු විත්තායි මොකද්ද නැත්නම්? සුස්ත මේ දැන් මේකට චුදා කියන එකේ අවසානයේ තියෙන මොකද්ද? දාකුර. ඒකේ දාකුර ඉවත්වන පස්සේ මොකක් තියෙන්නේ? ඌ. ඒ කියන්නේ ස්වරයක් නම් අපි දාන්නේ මොකක්ද දෙතෙන්න? ල ල. ල ල දාන්න පුළුවන්ද? මෙතන හල් අකුරක් තිබුණා මොකක්ද දාන්නේ? ල දානවා. හොඳට බලාගන්න. මේව දන්නවා තමයි නමුත් බලාගන්න. දැන් ඒක තමයි මේ කොහොමද හැදලා තියෙන්නේ. මේ කර චී කියන එකට ඕ ආවට පස්සේ මේ ප්‍රනවුන්ස් කරපන්න. ඊ එකයි ඕ එකයි ඊඔ ඊඔ වෙනවා. ඒක තමයි මේ ඊඔ වෙලා තියෙන්නේ. පේනවද? කර චීඔ. මේ කර චීඔ වෙනවා. මේ ඊ එකයි ඕ එකයි. ඊට පස්සේ මොකද්ද මෙතෙන් දැන් තියෙන චූ කියන එක. චූ. එතකොට මේ ලයන්න මේ ගැතුට යන්නේ නැද්ද? චුල් වෙන්නේ නැද්ද දැන්? මේ ලයන තනියෙන් ඉන්නේ. ඒ කියන්නේ මේ ගැතුට යනවා චුල්. හරිද චුල් චුල් ඉත්තා. හරිද මේ ඉත්තා කියන එක දැන් අපිට මොන කාලෙන්ද මේ අවසානේ තියලා තියෙන්නේ? මොකක්ද එකතු වෙලා තියෙන ග්‍රැමි? දැන් ග්‍රැමර් ගොඩක් තියෙනවා මේක වචනයක් ඇතුළු. තේරුණාද? මොකක්ද එකතු වෙලා තියෙන ග්‍රැමි එක? අයෝ යෝ හේයෝ. ඒ ආයෝ ඔයෝ හේයෝ කියන ග්‍රමයේ එකෙන් මොකක්ද එකතු වෙලා තියෙන්නේ? ආයෝ ඔයෝ හේයෝ. ඇයි ඉත්තා කියන එකේ දාය අයින් කරාට පස්සේ මොකක්ද තියෙන්නේ? හරි දිනවා. එහෙනම් ආයෝ ගන්න පුළුවන්ද? හේයෝ ගන්න පුළුවන්ද? බෑ. කෙලින්ම ඔයෝම තමයි. ඉසෝයෝ වෙනවා. දැන් මොන කාලෙද කියන්නේ ඉසෝයෝ කියලා? වර්තමාන කාලේ. මේ දැන් ඒක තමයි දැන් මේක ප්‍රශ්නාර්ථයකට ලක් කරලා තියෙන්නේ. ප්‍රකාශයක් කරනකොට ප්‍රශ්නාර්ථය. දැන් මොකක් තේරුම්? කරචිදාගෙන මොකක් තේරුම්? නැත්නම් උගන්නනවා. ඒකට ඒකට එකතු වෙලා තියෙනවා ඕචුදා කියන ගැමික. ආචුදා ඕචුදා හේචුදා එකේ මේක දායක කරලා පස්සේ තියෙන යන්න. ඊට කලින් එහෙනම් ඕචුදා. ඕචුදා කියන ග්‍රමයක තේරුම මොකක්ද?
ප්ලීස් කරන්න. කරන්න. ඒ චුදා එකෙත් දායින් කළා. මොකක්ද එකතු වෙලා තියෙන්නේ? ල සුවිත්තා උල් සුවිත්තා කියන ග්‍රමයක. ඒ ග්‍රමයක තේරුම මොකද්ද? කරන්න පුළුවන්. පුළුවන් කරන්න කැමති කරන්න. එතකොට ඒ මේ ඒකෙත් අවසානේ මේ දායින් කළා මොකක්ද එකතු වුනේ? ඔයෝ මොන කාලෙද වර්තමාන වර්තමාන කාලේ දැන් කියන්න බලන්න තේරුම් මේකේ ලස්සන කරචියෝ චුල්සු ඉස්සෝයෝ දැන් ගන්නලා දෙන්න පුළුවන්. ඔ උගන්නලා දෙනවා කරචි දාගෙන නැත්තම් කියලා දෙනවා මේ ප්ලේස් කියලා දෙන්න පුළුවන්ද ගන්න බැයිද මේක තේරුණාද මේ හැදිච්ච විදිය ප්ලේස් කියලා දෙන්න පුළුවන්ද මේ චිගම් චිගනිත්තමියෝ දැන් වෙලාව තියෙනවා නම් ඉගොච්චොම් මේ දේ ටිකං කරචෝ චුසිචෝයෝ ප්ලීස් කියලා දෙන්න පුළුවන්ද කා තමයි අහන්නේ නා කියනවා චිගම් චොම් පපන්තේ මේ දැන් ටිකක් මොකද්ද මේ කියන්නේ කාර්ය බහුල ඉන්දා නැත්නම් කාර්ය බහුල අතර කාර්ය බහුල කියන්නේ මොන පදයක්ද ක්‍රියාපදයක්ද විශේෂ පදයක්ද නාම පදයක්ද ඔය එතකොට මේ මේ බලන්න පප්පදා කියන විශේෂණ පදයක් කෙලිම විශේෂණ පදේ මොන කාලෙටද හැරෙන්නේ මේ ග්‍රාමයේ ගත්තේ අවසානයේ තියෙන දාකුරිය උතුනට පස්සේ තියෙන මොකක්ද ඊට කලින් සොරයක් නම මොකක්ද දාන්නේ අපි නැතේ ඒක මොකක්ද වෙලා තියෙන්නේ මේ පප්පන්ති දැන් මොන කාලෙන්ද මේ කාර්ය බහුල අතර කියලා කියන්නේ වර්තමාන කාලේ චිකම් දැන් චොම් ටිකක් කාර්ය බහුල අතර මේව තේරුම් ගන්න ඕනේ මේ කාල ભેදය නම් මම නම් ගොඩක් කියනවා ඉතින් ඒක ගැන අවධානය යොමු හරිද මේක ගොඩක් වැදගත් ඒ කියන්නේ මගේ තියරි ඒක තමයි මම මේ කාල ભેදය ගොඩක් බලනවා මොකද අපි ගහන්න ඕන එක්සෑම් එකට විශ්වාසයෙන් උත්තරයක් නිකන් කනාෂොට් ගහලා වැඩක් නැහැ 200ක් ගහන්න බෑ ඒ හින්දා මේ දේවල් හොඳට ඉගෙන ගන්න දැන් ටිකක් කාර්ය බහුල අතර චම් ෂිමන් චම් කියන්නේ චම් මේ වචනේ වචනේ ලියා ගන්න මොහොතක් ඕ මේ චම්චි කියන මොහොතක් මොහොතක් මන් කියන එකේ තේරුම මොනවාද පමණක් ඕ පමණක් කියලා ගන්නත් පමණක් ගන්නත් පුරාවට මේ බෑ බෑ එහෙම ගන්න එපා විතරක් නැත්තම් පමණක් කියලා ගන්න මේ මන් කියන එක මොහොතක් පමණක් කිදාරියෝ චුසේයෝ කිදාරි දගෙන රැඳී සිටිනවා රැඳී සිටිනවා කිදා රිදාගෙන රැඳී සිටිනවා දැන් මේකෙ මොකද්ද මේ මොන පදයක්ද කිදා රිදා කියන්නේ ක්‍රියාපදයක්ද නාම පදයක්ද විශේෂණ පදයක්ද ක්‍රියාපදයක් මේක එකතු වෙලා තියෙන ග්‍රැම එක මොකද්ද මේ ආචුදා ඕචුදා මොකද්ද ආචුදා ඕචුදා හේචුදා කියන ග්‍රැම එක තේරුම කරන්න ප්ලේස් කරන්න ඒක තේරුම මේ ගැලපෙන්නේ නැත්නම් මොකද්ද කරලා දෙන්න ප්ලේස් කරලා දෙන්න ගැලපෙන්නේ නැත්තම් විතරයි කරචි දාගෙන එක දායින් කරාට පස්සේ තියෙන්නේ මොකද්ද සරය කියන සොරය සොරයක් නම් මෙන්න මේ තුන දාද්දි වෙනස් වෙන සොරයක් නම් කෙලින්ම මේ ආ එහෙම දාන්න එපා මේ ආ ඕ හේ දාන්නේ කෙලින්ම දායින් කරාට පස්සේ තියෙන්නේ ආ හරි ඕ හරි නම් මොකක්ද දාන්නේ සරය ඕ දායින් කරාට පස්සේ තියෙන්නේ ආ හරි ඕ හරි නෙමෙයි නම් මොකක්ද දාන්නේ කෙලින්ම මේ දායින් කළ හදාපදේ දායින් කරන්නේ කෙලින්ම හදාපදයෙන් අවසන් වුණොත් එහෙම මොකක්ද දාන්නේ දැන් මේකේ අවසානේ මොකක්ද තියෙන්නේ දායින් කරලා පස්සේ ආහරි ඕහරි සොරය ගන්න එපා සොරයක් දිව්‍යන්නේ නැහැ නෑ මේ තුන දාන්න මේක දාන්න ආහරි ඕහරි නෙමෙයි එහෙනම් මොකක්ද දාන්නේ ඕ ඔයාලගේ මයික් එක සතු වෙනකොට මේ නියුත් එක තියාගන්න මේක දැන් අපේ පන්තියේ මේ
ඉන්න කට්ටට වගේම රෙකෝඩින් බන්න කට්ටටත් හරි චුට්ටක් වදයක් නිසා ඒකයි අපි යාලගෙනත් හිතලා එහෙම කරමු මේ. එහෙනම් මේකට දාන්නේ ඕ මේකෙත් දායින් කරන ඒක තමයි මේ ඉයන්නයි ඔයන්නයි සෙට් වුණාට පස්සේ මොකක්ද දැන් තේරුම්? යෝ යෝ වෙනවා යෝ යෝ මේ කර චෝ චුදා මොකක්ද දැන් තේරුම්? නැදී සිටින්න නැදී රැඳී සිටින්න ප්ලීස් රැඳී සිටින්න තේරුණාද? ප්ලීස් රැඳී සිටින්න නැත්නම් කරුණාකර රැඳී සිටින්න. දැන් චුදායකේ අවසානේ දායින් කරන මොකක්ද එකතු වෙලා තියෙන ක්‍රමයක? සේයෝ සේයෝ සේ සේයෝ. දැන් මේකේ චුදායකේ අවසානේ දායින් වුණාට පස්සේ තියෙන මොකද්ද? ඌ කියන ස්වරය. එහෙනම් දාන්නේ සේයෝ. හල්ලා මොකක්ද තිබ මොකක්ද දාන්න? සේයෝ සේයෝ දැන් මෙතන සේයෝ දාන. මොකද්ද සේයෝ සේයෝ කියන ක්‍රමයක තියෙන කරන්න බලන්න කරන් කරන්න විධානයක් දෙනවා. දැන් කොහොමද මේක හැදෙන්නේ? මේ කිදාරියෝ චුසේයෝ ප්ලීස් ඉතින් තේරුණාද? පොඩ්ඩයි කියගෙන හරි මේ කා කියන චිගම් ශිගන් ඉතමියෝ. දැන් කාලේ තියෙනවා නම් ඉගොත් චොමේදේ ටික කරචියෝ චුසිසෝයෝ උගන්ලා දෙන්න. ගන්නවා ඕ නැත්තම් ප්ලීස් මොකද්ද ප්ලීස් කියලා කියලා දෙන්න දෙන්න පුළුවන්. පුළුවන්ද? ප්ලීස් කියලා දෙන්න පුළුවන්ද? නා කියනවා චිගම් චොම් පප් පපන් ඒ කියන්නේ දැන් ටිකක් මෙදියා කාර්බන් එක අතපුරවා චම්සිමන් මොහොතකින් පමණ ඉදාරිය චුසේයෝ මොහොතක් පමණක් ප්ලීස් රැඳී සිටින්න. ඒ වුණාද? මේ මේ මෙන්න මෙහෙම ආ ඕ හේ නැතුව නිකන් අයියේ චුසේයෝ කියලා විතරක් ඔකියන් මාන් කියන එක කියලා වචන කියන එක චුට්ට මාන් කියන එක එකක් විතරක් මොනක් අනිත් විතර එක පමණක්. චම්ස් කියන්නේ මොහොතක් මොහොතක් විතරක් නැත්තම් මොහොතක් පමණක්. ආ ඕ හේ නැතුව නැති වුණොත් මේක ග්‍රැම එකක් වෙනවද? චුසියෝ විතරක් තිබ්බොත් තනින් මේ චුසියෝ නෑ තනින් ගාව තේරෙනවද? ක්‍රියාපද දෙන්න දෙනවා දෙනවා එලිම දෙන්න එච්චරයි දෙනවා චුදාගෙන දෙනවා සේවාවට පස්සේ දෙන්න. තේරුණාද? මේ කානා කියන කවුද? පුද්ගලයෝ දෙන්නේ. දෙන්න කා කියනවා මොනිකාශි මොනිකා මහත්මිය නල්චිතෝ කාල ගුණයත්. ඇයි කාල ගුණයත් උනේ? නල්චින් කාල අල්තයන් තෝ අවසානේ තෝ තෝ කියන්නේ අල්ත යන්න. කාල ගුණයත් චෝනන්තේ. දැන් චොත්තා කියන්නේ මොකද්ද? හොඳයි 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 කියන්නේ නාම පදයක්ද විශේෂණ පදයක්ද ක්‍රියාපදයක්ද? විශේෂ විශේෂ වද විශේෂණ පදයක් අතීත කාලයට හරවන්න පුළුවන්ද? බෑ බෑ මේක මේ අතීත කාලේ චුට්ටක් හැරෙව්වා කියලා නිකන් අර ලොකු බලපෑමක් ඉන්න ඒ වුණාට වර්තමාන කාලෙම තියන්න. කාල ගුණයත් දැන් මොකක් තේරුම? හොඳ හොඳ හින්දා හොඳ අතර හොඳ වගේ එක තේරුමක් ගන්න මේ කාල ගුණයත් හොඳ අතර ඌරි. ඌරි කියන්නේ අපි. ඌන නොල්ලු කල්කාය අපි අද. ඕන කියන්නේ අද. නොල්ලු කල්කාය නොල් දකින්න මොකක්ද? විනෝදයක් රයිට්. මෙන්න මේ රෝ අවුත් මේ වාක්‍ය අවසන් වෙන මොකෙන්ද? කදා උදා කදා තනිද වද ඉස්කි තන්ද පෙනිද ඉසාද හරි මෙන්න මේ රෝවා උත්තේ අනිවාර්ය වාක්‍ය මෙන්න මේකෙන් අවසන් වෙන්න ඕන. මොනිකා මහත්මිය කාල ගුණයත් හොඳ අතර ඔරියෝනල් අපි අද නොල්ලු කල්කායෝ විනෝද වෙන්න යමුද? මොන නොදී කාලෙන්ද කරනවද විනෝද? ඔව් විනෝද වෙන්න යමුද කියලා මොන කාලෙන්ද? වර්තමාන නමුත් මෙන්න මෙයා කතා කරන්න වෙන්නේ මොන කාලෙන්ද? කාගෙනගෙන වර්තමාන වර්තමාන කාලෙන් තමයි මේ ප්‍රකාශය කතා කරන්නේ. නමුත් මෙතන මේ අනාගත කාලයට හැරෙන්නේ මොකද්ද? ක්‍රියාව ක්‍රියාව. විනෝද වෙන්නේ යමුද කියන එක තමයි වර්තමාන අනාගත කාලයට හැරෙන්නේ. නා කියනවා චොයෝ හොඳයි ඔදියේ කාගොසිපෝයි. ඔදී කියන්නේ කොහෙද? ඒකට ඒ ආවට පස්සේ මොකක්ද හැඟෙන්නේ? ඔයෙටද ඔයෙට නෑ නෑ අහගන්න. ඔදී කියන්නේ කොහෙද? දැන් මේ කොහෙද කියන එක ඒ ආවට පස්සේ මොකක්ද වෙන්නේ? ස්ථානයක් කියලා හැඟ වෙනවා. මේකට තේරුම් දෙකක් තියෙනවා. එකක් ඒ නැත්තන් ට. එක ගන්න ඕන කියලා නියමයක් තියෙනවද? නෑ ගැලපෙන තැන් වලට ගන්න, නොගැලපෙන තැන් වලට ගන්න නැතුව ඉන්න. ඒක තමයි වඩාත් හොඳ. හොඳයි. කොහෙද? දැන් කොහෙට කියන එක ගන්න ඕනද අපි මෙතෙන්? නැත්තම් ඔන්නෑ කොහෙ? එහෙම ඕනේ නැහැ.
දැන් කොහෙද කියලානේ මේ තියෙන්නේ, කොහෙද කියලාම ගන්න. හොඳයි, කොහෙද කගෝෂි පොවිය යන්න යන්න කැමති? මොකද්ද මේ ගෝෂිප් ටාගෙන ගමේ තේරුම්? යනති අවශ්‍යයි කරන්න කැමති කරන්න අවශ්‍යයි කරන්න ඕන ගෝෂිප් ටාගෙන ගමේ තේරුම් තමයි කරන්න කැමති, කරන්න ආසයි, කරන්න අවශ්‍යයි. හරිද? එතකොට මේ මෙන්න මෙහෙම આવුත් එන්න මොකක්ද තියෙන්නේ දැන් ගන්නවා ලියන්න කලින් ගෝෂිපෝ ගෝසිප් හදාගන්න එන්න. වෙන කෙනෙක් කැමති දෙයක් ප්‍රකාශ වෙන කරනවා. කැමති දෙයක් ප්‍රකාශ කරේ මේ ගෝෂිප්තා කියන ක්‍රමයක තමන් කැමති දෙයක් ප්‍රකාශ කරන්න. තමන් කියන්නේ කවුද? චෝනන්. පොඩ්ඩයි තමන් තේරුම් ටික කියනවා අය අර බලන්න. ගෝසිපෝ හදා ඔයන්න අනිත් පැත්තට ඉන්න ඕනේ. හරි, අනිත් පැත්ත එහෙම තිබ්බොත් කියන්න. මට මිස්ටේක් වෙනවා ඉතින් ටයිප් කරතියි. එතකොට මේ ගෝෂිප්තා කියන එක තමන් කැමති දෙයක් ප්‍රකාශ කරන තමයි. ඒ කියන්නේ කවුද? තමන්. චෝන නැත්තම් නා. එතකොට ගෝෂිප්පෝ හදා කියන එක වෙන කෙනෙක් කැමති දෙයක් ප්‍රකාශ කරන්න. තුවාන් මහත්මයා කැමති, ලිහාන් මහත්මයා කැමති. නැත්තම් ලිහාන් මහත්මයාට අවශ්‍යයි. මේක තමන් කැමති දෙයක්, මේක වෙන කෙනෙක් කැමති දෙයක්. මේ එතකොට මේ ග්‍රමයේ කවුරු කාට කැමති වුණත් මොකද්ද මේ ග්‍රමයේ තේරුම? කරන්න ආස කරන්න ආස කරන්න ආසයි. මොකද තේරුම් ටික කියන ලස්සන කරන්න කරන්න කැමති ආසයි කරන්න ආසයි කරන්න අවශ්‍ය කරන්න කරන්න කැමති කරන්න ආසයි කරන්න අවශ්‍යයි. ඒ තේරුම් තුන තමයි තියෙන්නේ. ඒ තේරුම් තුන අවස්ථාවට මැච් කරලා ගන්න. මේ කා කියව මොකද්ද? මොනිකාශි, මොනිකා මහත්මිය, නාසිතෝ, කාලගුණයත්, චුවනන්තේ, හොඳ අතර, උරි, අපි, ඌනල්, අද, නොල්ලු, කල්කායු, විනෝද වෙන්න යමුද, නා කියන චෝආයෝ, හොඳයි, ඔදියේ කකුසිපෝය, කොහේටද යන්න කැමති? මේක තේරුණාද හැමෝටම? මේ ග්‍රැමික තේරුණාද? නිකන් තේරුම් නැත්තම් කියන්නේ. අද මං චුට්ටක් අර රවුමක් ගහලා තමයි ඔයාලට ග්‍රැමික තේරුම් කරන්න ට්‍රයි කරේ. මොකද එතකොට ඔයාගේ ඔළුව චුට්ටක් හැදෙනවා ඉතින්. මේ ග්‍රැමර් කරලා තියෙන අපි ගොඩක් ගොඩ සැරයක් කරා. මෙන්න මේ ඊළඟ තියෙන ග්‍රැමර් එක මොකද්ද? ල කායෝ නැත්තම් ඔල් කායෝ කියන ග්‍රමයක. නිකන් මේ කී පාරක් කරන්න ද පන්තියක්? ඉතර පාර පස්පාර අන්දි පටන් ගත්තේ අපි කරනවා අයියා. ඔව් ඒ පන්ති පටන් ගත්ත දවස් ඉඳන් කරන්නේ. දැන් ඔක තාමත් බැහැ නේද? මාර වැඩ. ඒ කියන්නේ පාඩම් කරන්නේ නැහැ කියන එක. ඔය ග්‍රමයක පේපර් එකක් ගත්තොත් ඒකෙත් කරනවා. එතකොට මොකක් හරි වචනයක මැදක සිටුනොත් ඒකෙත් කරනවා. එහෙමත් කළා තාමත් මේ ග්‍රමයක අමතකයි නැහැ. අනේ මන් දන්නේ මොකද ග්‍රමේ. ඔල ලකාය කායෝ ඔල්කාය එතකොට මේ ග්‍රමයකින් ආය පාරක් කියන්න. මේ ග්‍රමයකින් ප්‍රකාශයක් කරන්න පුළුවන්. ප්‍රශ්න කරන්න බැහැ. නෑ ලකාය කරන්න පුළුවන් ප්‍රශ්නයක් ප්‍රශ්න අහන්න විතරයි. මේ මොන වගේ පුද්ගලයන්ගෙන්ද මේ ග්‍රමයකින් ප්‍රශ්නයක් අහන්න පුළුවන්? ගරු පුද්ගල අන්න ගරු පුද්ගලයන්ගේ ප්‍රශ්නයක් අහද්දි මෙන්න මේ ග්‍රමයක යොදා ගන්නවා. එතකොට මේ ග්‍රමයේ එක මොන කාලයක අදාළ ග්‍රමයක අනාගත කාල අනාගත කාලයක අදාළ ග්‍රමයක මොන පදවලට දෙක තියෙන්නේ? ක්‍රියාපදවලට ක්‍රියාපදවලට. අපි ගමු කදා කියන්නේ මොකද්ද? යනවා යනවා. දැන් මේක කදා කියන එකේ අවසානේ දාහුරු යත් උනට පස්සේ අපි බලන්නේ ආහරි ඔහරි තියෙනවා කියලාද? නැහැ සරයක්ද නෑ ස්වරයක්ද නැත්නම් ව්‍යංජන අක්ෂරයක්ද, ඒ කියන්නේ හල් අකුරක් තියෙන කියලා තමයි බලන්නේ. නමුත් මෙතන ආ ඕ හේ වගේ ක්‍රම එකක් තිබ්බ මොකද්ද බලන්න. දායත් උනට පස්සේ ආද ආහරි හොද ඕද තියෙන ආද කියලා හොද බලන්න. මේ වගේ ක්‍රම බලද්දි මොකද්ද බලන්නේ? ස්වරයක්ද ව්‍යංජනයක්ද? මේකේ මොකක්ද තියෙන දායන් උනට පස්සේ ආ කියන ස්වරය. ස්වරයන්න මොකක්ද ගන්න තියෙන්නේ? ලය කායෝ දාන. දැන් මෙහෙම එනවද? ලයන්න තනියෙන් එනවද මෙහෙම? නෑ කල්ලෙක් කායක යට දැන්
අන්න හරි මේ දැන් කල්පායෝ වෙනවා. දැන් මොකක්ද තියෙන්නේ? කල්කායෝ යමුද යමුද යමුද. මේ දැන් මේකෙන් ප්‍රකාශයක් කරන්න පුළුවන්ද? බෑ. කෙලින් ප්‍රශ්නාර්ථයකට ලක් කරන මේ කල්කායෝ යමුද කියලා අහන මොන කාලෙන්ද? යමුද යන්න අනාගත අනාගත කාලය කියන්නේ මේක අනාගත කාලෙන් ඔයාට ඒ වාක්‍යයට ගැලපෙන ඕන විදිහට අවසානයේ තේරුම් තියන්න. තේරුණාද? යමුද කියලා අහනවා. ඊට පස්සේ මෙහෙම ගත්තොත් එන්නේ මේ තුමල් සුදා කියන්නේ මොකද්ද? නටන නටන. දැන් මේකට මොකක්ද දාන්න? අපි ල කායෝද ල් කායෝද? සර්කන් කායෝ. ඇයි මේකේ අවසාන තියෙන ධාතු ක්‍රියාව උත්තරන පස්සේ තියෙන්නේ මොකද්ද? ඌ කියන ස්වරයක්. ස්වරයන් නම් මොකද්ද කියලා දාන්නේ? ලර්කන් ල් කායෝ දානවා. දැන් මොකක් තේරුම් එන්නේ? නටපද මේ චුමල් චුල් කායෝ නටමුද කියලා අහන මොන කාලෙන් නටමුද කියලා අහන්නේ? අනාගත කාලය. අන්න අනාගත කාලේ. මෙහෙම තිබ්බුත් එහෙම සෝදා සෝදා ගන්න හිට ගන්න හිට ගන්න ඔව්. ඒ කියන්නේ මින් නැගිටිනවා නැත්නම් හිට ගන්නවා. දැන් මේකට දාන්නේ අපි ල කායොද ල් කායොද? ල කායය. ල කාවේයි මේක අවසන් තියෙන ධාතු ඉවත් වුණාට පස්සේ තියෙන්නේ ඕ කියන ස්වරය. ස්වරයක් නම් කෙලින්ම ල කායෝ දානවා. කොහොමද එන්නේ? සොල් කායෝ. මොකක් සොල් කායෝ කියන්නේ? හිට ගමුද ගමුද නැගිටිනවද? අන්න එහෙනම් අනාගත කාලෙන් අවසානය ගන්න. තේරුණාද? දැන් මෙහෙම આવුත් තියෙන චරදා. චරදා කියන්නේ මොකද්ද? කපනෝ කපනවා. දැන් මේකට දාන්නේ ල කායෝද ල් කායෝද? ලෝකයෝ. ඇයි ල කායෝ දාන්නේ? චරදා කියන්නේ ක්‍රියාපදයක්. ඒකේ අවසානයේ තියෙන දායවත් උනාට පස්සේ තියෙන්නේ අ කියන ස්වරය. ස්වරයන් නම් මොකක්ද දාන්නේ? ල කායෝ දානවා. කොහොමද ඉන්නේ දොල චරල් කායෝ? චරල් කායෝ කියන්නේ මොකද්ද? කොපනාවද මේ මොකද්ද මේක චරල් කායෝ කියන්නේ? තේරෙනවද? කොපනාවද කපනවද කියලා අහන්නත් පුළුවන්. ඉතින් කපමුද? තේරුණාද? ඒ කියන්නේ මේ කරමුද කියලානේ මේක අහන්නේ. නිකන් ප්‍රශ්නයක්නේ අහන්නේ. හයිද කපනවද කියලා ගන්න පුළුවන් අවස්ථාව හැටියට. ගොඩක් ගන්න කපමුද. එක සෙට් වෙන නැත්නම් කපනවද එහෙම ගන්න. මෙහෙම ගත්තොත් එහෙම මේ චොන්රි හදා. චොන්රි හදා කියන්නේ මොකද්ද? පිළිවෙලට දෙනවා. පිළිවෙලට තබනවා. දැන් මේකට මොකක්ද දාන්නේ? ල කායෝද ල් කායෝද? ල කායයි හදායක අවසන් තියෙන ධාතු ක්‍රියාවත් උනට පස්සේ තියෙන්නේ මොකද්ද? ආ කියන ස්වරය. නම් ල කායෝ දාන්නේ. කොහොමද දෙන්නේ? දැන් මොකක් තේරුම? කියන්න. පිළිවෙලට තබමුද නැත්තම් පිළිවෙලට තබනවද? මේ කරමුද කියලා ගන්න එකටම තේරුම. තේරුණාද? චොන්රි හදාගෙන පිළිවෙලට තබනවනම් පිළිවෙලට තබමුද? ඒ කියන්නේ කෙනෙක්ගේ අපි කරමුද කියලා නෙහන්නේ. තේරුණාද? මේ මේකත් එහෙම චරදා කපමුද මේ සුදා නැගිටිමුද චුමල් චුදා නටමුද කදා යමුද? තේරුණාද? මොන කාලෙන්ද අහන්නේ ප්‍රශ්නයක්? අයි ඕක යෝජනාවක් එක්ක අර ප්‍රශ්නයක් අහනවා වගේ එහෙම ගන්න පුළුවන්ද? මෙහෙමයි මේ ග්‍රැමේ එක. දැන් අපි හිතමුකෝ මේ ග්‍රැමේ එක කරමුද. ඒ කියන්නේ යෝජනාවක් තමයි ගොඩක් දුරට මේකෙන් වෙන්නේ. නමුත් ඔයා ඒ ඒ දැන් ඒ ඒ තේරුමේම ඉන්න එපා. මම කියන්නේ කරමුද කියන තේරුමේම ඉන්න එපා මේකත් එක්ක. තේරුණාද? ඔයි මේ ගොඩක් යෝජනාවක් තමයි එන්නේ කරමුද කියලා. නමුත් ඒ තේරුමෙම ඉන්න එපා. ඔය අනාගත කාලෙන් ඕනම එකට ප්‍රශ්නාර්ථයක් මේක ගන්න. හරි. ඒ වාක්‍යෙ ගැලපෙන විදිහ. ඒ වුණාද? කෙරුවා. හරි මෙහෙම ගත්තොත් එහෙම. සිංගු හදා. මොකද සිංගු හදා කියන්නේ?
පිංගු හදා වාර්තා ගන්නවා. නියමයි. දැන් මේක කොහොම ල කයුදල් කයුද දාන්න මේක සිංහු හල් කාය. ලකයි දැන් මොකක් තේරුම සිංහු හල් කායුගේ වාර්තා කරමුද. වාර්තා කරමුද. වාර්තා කරමුද. දැන් මේක වාර්තා කරමුද කියලා දැන් සෙට් වුණොත් නම් මොකද්ද ගන්න මේක අනාගත කාලේ ප්‍රශ්නාත්මක විදිහට අහන්න. වාර්තා කරනවද? තව වාර්තා කරලා නැහැ. එකටම ගන්න කරමුද කියලා නිකන් යෝජනාත්මකව ගන්න. ඒක සෙට් වෙන්නේම නැත්නම් ඒක අනාගත කාලේ ඕන විදිහකට තේරුම් හදලා ගන්න. තේරුණාද? අවසානයක් විදිහට ප්‍රශ්නයක් විදිහට. හරි මෙහෙම ගත්තොත් මොකද්ද? සිද්ධ කියන්නේ මොකද්ද? පටවන පටවන මේකට දාන්නේ අපි ල කායොද ල කායොද? එල්කයි ඇයි එල්කයි අනේ දායව තුනට පස්සේ තියෙන්නේ හල් ලකුණු අල්කිට උයන්නේ අක්ෂරයක්. එහෙනම් මොකක්ද දාන්නේ? ල කායො. කොහොමද දෙන්නේද? සිතල් කාය ඉදල් කායො. මොකක් තේරුම්? පටවමුද පටවනවද පටවමුද. පටවමුද කියලා ගන්න. ඒක සෙට් වෙන්නේ නැත්නම් අනාගත කාලේ ඕන විදිහට ප්‍රශ්න අවසන් මේ ප්‍රශ්න ටිකද හදාගන්න. මෙහෙම ගත්තොත් තියෙන කත්ත කියන්නේ මොකද්ද? ලබනවා ආ දැන් මේකට මොකක්ද දන්නේ? ල කායොද ල කායොද? ඒකයි පදල් කාය. මොකක්ද දැන් තියෙන පදල් කාය කියන්නේ? ලබා ගමුද ලබා ගමුද. මොන කාලෙන්ද ලබා ගමුද කියලා අහන්නේ? අනාගත කාලේ දැන් මෙහෙම ගත්තොත් තියෙන චුක්තා. චුක්තා කියන්නේ චුක්තා. චුක්තා කියන්නේ මැරෙනවා. දැන් මැරෙමුද කියලා කොහොමද අහන්නේ? ලියන්න ඕනේ. මහර චුකතා. සීන් කට්ටේ මේක අහන්නේ. තුගල් කායෝ. දැන් මොකක් තේරුම? මැරෙමුද? මැරෙනවද? මැරෙනවද කියලා අහන්න එපා. ඒක හරි නෑ. මැරෙමුද. මැරෙමුද. දැන් මේක අහන්න යන්න එපා එහෙමයි කියලා. මම මේ දැම්මේ උදාහරණ. ඉප්තා කියන්නේ මොකද්ද? ඉප්තා දිනවා අඳිනවා. අඳිනවද? අන්තිමුද කියලා කොහොමද දාන්නේ? මේ ල කයද ල් කයද දාන්නේ? එල් කාය ල් කයෝ. මේ අවසානේ මොකද දායින් කරලා පස්සේ තියෙන්නේ හල් ලකුර. එහෙනම් ල් කයෝ දාන්නේ. නික අමාරු දෙන්නේ ග්‍රැම එක නෑ නෑනේ. ඉතින් මාර ලේසි නෙමෙයි. ඉබල් කයෝ. මොකක් තේරුම්? අන්තිමුද අන්තිමුද. මොන කාලෙන්ද අන්තිමුද කියලා අහන්නේ. අනාගතවාද නාගත මේ ග්‍රැම එක තේරුණාද හැමෝටම? හරි ඔන්න ල කායෝ ඔල් කායෝ කියන ග්‍රැම එක. මේක තේරුම් මොකක්ද? ඉස්සර ලියා ගන්න. මොකක් තේරුම්? කරමුද කරමුද. මොන කාලෙන්ද? අලා අනාගත කාලේ. මොන පදවලට දෙක තුනේ මේක? ක්‍රියාපද වලට ඔව්. ක්‍රියාපදයක දායින් කරාට පස්සේ තියෙන ස්වරයක් නේ මොකක්ද දාන්නේ? ල කායෝ ල කායෝ. අනව හල්ලා කරන්න ල කායෝ මෙන්න මේක ඇතුලේ ලයන් ඇවිල්ලා දාන්නේ. මේ ලයන් මෙතෙන් ඇවිල්ලා තමයි දාන්නේ. කල් කායෝ දාන. මේ කානා කියන්නේ පුද්ගලයෝ දෙන්නේ. මේ කා කියනවා චෙගාසොන් මුරල්. සොරි චෙගාසොන් මුරල් චොම්පි හල් කායෝ. චෙගා කියන්නේ මගේ මම මට මම කියලා ගන්නත් පුළුවන්, මගේ කියලා ගන්නත් පුළුවන්, නැත්තම් මට කියලා ගන්නත් පුළුවන්. මම සොන්මුර. සොන්මුල් කියන්නේ තෑගි. තෑග. ඒකට මොකද්ද මේ ල් කියලා ඉවිලා තියෙන්නේ? කියලා. ඕන්නම් අපිට මේ තෑග්ග කියන වචනේට මොකද්ද කරන්න පුළුවන්? ඇදලා ගල හදා ගන්න පුළුවන්. මේ මම තෑග්ග තෑග්ගක් කියලා ගන්න බෑද? පුළුවන්. චුම්පි හදා කියන්නේ සූදානම් කරන. උදානම් කරන ඉච්චල දුන්නනේ. ඒකට ල කයෝ ල් කයෝ වෙන ග්‍රැම් එකකට පස්සේ මොකක්ද තේරුම්? සූදානම් මේ මොකක්ද තේරුම්? උදාහරණ මම තෑග්ගක් සූදානම් කරමුද කියලා පෙන්නවද? නෑ. එහෙනම් ඒක චුට්ටක් මොකද්ද කරන්නේ? හදලා ගන්න ඕන. මොන කාලෙකද? අනාගත කාලේ. මම තෑග්ගක් සූදානම් කරන්නද? මෙයා මේ ප්‍රශ්නේ අහන්නේ මෙන්න මේ නාකිනේ ගෙනාගෙන. මොන කාලෙන්ද?
වර්තමාන වර්තමාන තමයි අහන්නේ. නමුත් මෙතන මේ ක්‍රියාව තමයි මොන කාලෙටද යන්නේ? අනාගත අනාගතේ. කරන්නන්ද බාලේ ගන්න පුළුවන්ද? පුළුවන් පුළුවන් පුළුවන්. ඒ කියන්නේ වර්තමාන සෝරි අනාගත කාලේ ඕනම විදිහකට අවසානය තබන්න ප්‍රශ්නාත්යක් විදිහට. තේරුණාද? මම තෑග්ගක් සූදානම් කරන්නම්. නැත්තම් සූදානම් කරන්නද? නා කියනවා නේ. ඔව්. සෝමිශීගා සොන්මුරල් සසේයෝ. නේ කියන්නේ ඔව්. සුමිශීගා මේ සුමී කියන වචෙන් දන්නේ නැහැ. නමුත් ඊට පස්සේ ශී කියන්නේ කවුද? පුද්ගලෙක්. සමාන පුද්ගලෙක්. අන්න මේ පුද්ගලයාට ආමන්ත්‍රණය කර තමයි මේ ශී යොදන්නේ. එතකොට මේ ශී යාවත් වචනයකට ඒක ඉස්සරහින් තියෙන නමක් කියලා දැනගන්න ඕන. ඔව්. සුමිශීගා. ඒකට මොකද්ද මේ ගා කියලා ඉන්න දෙන්නේ? ඊගානිපතේ. මේ ඊගානිපාති ආවොත් එහෙම මොකක්ද මේ වචෙන්ට කරන්න පුළුවන් ඕන සුමේෂී කියන. අදිනගල්ලා හදලා ගන්න පුළුවන්. හදලා ඉස්සරහට ගන්න පුළුවන් එච්චරයි. සහ මේක උක්ත වෙන මේ මෙතන ඉඳන් මෙතන කතා කරන කවුරු ගැනද? සුමිංචී ගැන. කර්මයට කට්ටුට ලක්ුණා වගේ තමයි මේ ඊගානිපාතේ ලක්ුණා. ඔව්. සුමී මහත්මිය සොන්මුර සසෙයෝ. තෑග්ග සසෙයෝ මොකද්ද? සදා කියන්නේ ඉගන්න සදා. සේයෝ සේයෝ කියන්නේ කරන්න විධානයක් දෙන්න. ඔව්. සොමේ මහත්මිය ටෑග්ගට දැන් මොකක්ද ඇවිල්ලා තියෙන්නේ? කර්මය. මේ කර්මයට ලක් වුණා කියන්නේ ඒක අවසානේ මොකක්ද තියෙන්නේ අනිවාර්යෙන්? ක්‍රියාවක්. ක්‍රියාවක් තියෙන්න ඕන. ඔව්. සොමේ මහත්මිය ටෑග්ගක් මිලදී ගන්න. චෙගා මම කේයි කර සල් කේයෝ. චෙගා කියන්නේ මම. හරිද? චේ කියන්නේ මමනේ. නැත්තම් මට කියලා ගන්න පුළුවන්. ඒකට ඊගානි පාදේ තමයි දාන්නේ. දැන් මෙතන ඉඳන් මෙතන කාගෙනද කතා කරන්නේ? මම ඔව් මම ගැන. එතකොට මම කේක් කරල කේක් කියන්නේ කේක් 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 වලට මොකක්ද මේ ඇවිල්ලා තියෙන රල් කියලා? කර්මය. අතුරු කර්මයට ආවොත් එම් අනිවාර්යයෙන්ම අවසානේ මොකද තියෙන්න ඕන? ක්‍රියා. දැන් ඊළඟ පේපරේදී මෙන්න මේක වෙන්නත් පුළුවන්. ඔයාට වරදින්නේ. හරිද? ඒ කියන්නේ මම ඔයාලට ප්‍රශ්න දාද්දි කියනවා මෙන්න මේක තමයි දාන්නේ. ඒකම වරද්දන පේපර එකේ. මාර වැඩ දැන් අදත් කියනවා. මේ වගේ ප්‍රශ්නයක් එන්න පුළුවන්. හොඳට බලන්න. කර්මයට ලක් වුණොත් අවසානයේ මොකද්ද වෙන්නේ? මොකකින් දවසන් වෙන්න ඕන? ක්‍රියා. ඔව් කට්ටුට ලක් වුණොත් එහෙම ක්‍රියාවකින් අවසන් වෙන්න ඕන කියලා දෙයක් තියෙනවද? එහෙනම් නැහැ. කර්මයේ කර්මයයි කට්ටුව දෙක ඊළඟ පේපරේදී පටල ගන්න එපා. මම කේ කර කේ සල් කේව මොකද මේ මේ තියෙන මේකේ ක්‍රියාමූලය සල් කේව කියන එක සදා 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 කියන්නේ ග්‍රමේ මේ සදා කියන්නේ මිලදී ගන්න ඒක දායෙන් ගල මොකද එකතු වෙලා තියෙන ග්‍රමේ එක ඕකේ ලල් ලල් කේව ලල් කේව එකේ මේ සොරයක් ඉඳ සදාගේ අවසානයේ දාය තුන පස්සේ තියෙන්නේ ල කේව දාලා මොකද මේ ග්‍රමේක තේරුම ල කේවල් කරන්න ඔව් මෙල්ලදී ගන්න මේකෙන් මේ ප්‍රකාශනයක් විතරයි කරන්නේ. තේරුණාද? ප්‍රකාශනයක් විතරයි කරන්නේ මේ අනාගත කාල ක්‍රමයක. මම කේ මෙල්ලදී ගන්නම්. අයියේ ඔකියන් මට අර කර්මයයි කතරුයි පටල ගන්න එපා කියව එක ටිකක් අඩුවෙන් ඇහුනේ. ඒක පොඩ්ඩක් ආයේ කියන්න පුළුවන්ද? කර්මය කතරුද පටල ගන්න එපා කියලා කියන්නේ මොකක්ද? මෙහෙමයි. දැන් මම කියන්නේ මෙහෙම. කර්මය ආවොත් එහෙම වාක්‍ය අවසන් වෙන්න ඕන මොකෙන්ද? මොකද්ද වෙන්න ඕන? කර්මයට ලක් වුණොත් එහෙම වචනයක්. ඔව්. කර්මයට ලක් වුණොත් ඒක අනිවාර්යෙන් ඒක අවසානයේ ක්‍රියාවක් තියෙන්න ඕන. හැබැයි කර්තෘ ආවොත් එහෙම ක්‍රියාවක් තියෙන්න ඕන. ඒක තමයි මම කිව්වේ ඊළඟ පේපරේදී මේ කර්මයයි කර්තෘ ස්ථනකර දාන්න ඉන්නත් පුළුවන් ප්‍රශ්නය. ඒකෙන්ද ඒක පටල ගන්න පුළුවන් කියලා කිව්වේ. තේරුණාද? හරියයි. තේරුම් නැත්නම් අහන්න. හරි මේක තේරුණාද හැමෝටම මේ දවස්? මේක තියෙන මේ ග්‍රැමර් ටික තේරුණාද හැමෝටම? තේරුණානේ. හරි දෙකේ තියෙනවා කානා. කානා කියන්නේ පුද්ගලයෝ දෙන්නේ. කා කියනවා ලිහාන්ෂි ලියන් මහත්මයා චොන්හවාගා වස්සෝයු. චොන්හවාගා කියන්නේ මොකද්ද? චොන්හවා කෝල් එක මේ දුරකතනේ. චොන්හවා කියන්නේ දුරකතනේ. ඒකට මොකද්ද මේ දාලා තියෙන්නේ?
ඊගා නිපාත. මේ දුරකථනය දැන් දුරකථනය මොකද්ද මේ මෙතනදී ක්‍රියාමූල හොදා. ඕදා කියලා කියන දැන් ඕදා කියන්නේ මොකද්ද මේ එකතු වෙලා තියෙන ග්‍රමයේ අද්ද උද්ද හිද ඇයි මේකට අත් එක්ක තුනේ දායවත් කරාම ඕතනේ ඉවරයි. අන දායවත් කරපස්සේ ආහරි ඔහරි නම් මොකද්ද කියලා දාන්නේ ඒක තමයි මේ ඔවා වා වෙලා තියෙන තේරුණාද මේ ඔවා ඒකට තමයි මොකද්ද මේ ඕයෝ කියන ග්‍රැම එක තියෙන්නේ අසෝයෝ සෝයෝ හිස්සෝයෝ කියන ග්‍රැම එක ඒක තමයි මේ වස්සෝයෝ වෙලා තියෙන්නේ දුරකථනය ආවද දැන් ෆෝන් එක ඇවිදගෙන ඇවිල්ලාද නෑ නෑ මේ දුරකථනය ආවද කියලා කියන්නේ මේ කෝල් එකක් ආවද කියන එක තේරුණාද මේ ලියාන් මහත්මයා දුරකථන මේ ඊගා දාල් තියෙන මොකක්ද දැන් මෙතන ඒගා නිපාතේ. නිපාතේ එතකොට මේ දුරකථනය කියන එක දැන් චුට්ටක් හදලා ගන්න බැද මේ ඉස්සරහට තියෙන එකත් එක්ක ගැලපෙන විදිහට පුළුවන් ලියාන් මහත්මයා කෝල් එකක් ආවා ප්‍රශ්න අතයක් නෙමෙයි නෑනේ ආවා ලියාන් මහත්මයා කෝල් එකක් ආවා චෙගා චොන්හර පදල් කායෝ චෙගා කියන්නේ මම නැත්නම් මට එතකොට ඒකට මොකද්ද මේ චේ කියන මම මට කියන තේරුම තියෙන ඒ වචනට එකතු වෙලා තියෙන්නේ ඊගානි පාත් මේ මම චොන්හර පදල් කායෝ චොන්හර පත්ත කියන මොකක්ද දැන් දන්නේ ඔව් දුරකථනය තුමන් ලබනවා මේ මම කෝල් එක ලබා ගන්නද කියලා අහනවා මොන කාලෙද ලබා ගන්නද කියලා අහනවා වර්තමාන කාලය ලබා ගන්නද කියලා අහන්නේ මොන කාලෙ අනාගත අත කාලෙ නා කියනවා නේ ඔව් චොන් වාචොම් තා චුසේයෝ ඔව් දුරකථනය චොම් කියන්නේ ටිකක් පත්තා චුසේයෝ පත්තා චුසේයෝ කියන්නේ මොකක්ද ලබා දෙන්න. ලබා ගන්න ප්ලීස් ලබා ගන්න මේ කා කියන ලිහාංශී ලිහන් මහත්මයා චොන්නව ගවස්සෝයෝ කෝල්ලයක් ආවා නැත්තම් දුරකථන ඇමතුමක් ආවා චේකා චොන්වර පදල් කායෝ මම දුරකථනය ලබා ගන්නද නැත්තම් මම දුරකථන ඇමතුම ලබා ගන්නද නා කියනවා නේ ඔව් චොන්වා චොම් පත චුසේයෝ දුරකථනය ටිකක් ප්ලීස් ලබා ගන්න තේරුණාද ඒක මේ ග්‍රමේ එක තේරුණාද හැමෝටම තේරුණායි. මේ ඔබට මේ ග්‍රමවල නොතේරෙන තැන් තියෙනවද මොනවා හරි කියන්න බලන්න දැන් අපි පාඩම් මේ වෙද්දි කීයක් ඉවරයිද පාඩම් නම් 21 යන්නේ මේ පාඩම් 21 ඇතුලේ තාම ග්‍රම මෙලෝඩියක් තේරෙන්නේ මේ ග්‍රමවල මොනවද තියෙන්නේ කියලාවත් සමහරු දන්නේ නැහැ හරිද ක්‍රියාපද කියන්නේ මොනවද කියලා දන්නෙත් නැහැ නාමපද කියන්නේ මොනවද කියලා දන්නෙත් නැහැ විශේෂණ පද කියන්නේ මොනවද කියලා දන්නෙත් නැහැ එතකොට ග්‍රැම එකක් ඒ පදවලට එකතු වෙන්නේ කොහොමද කියලා දන්නෙත් නැහැ එහෙම කට්ටි ඉන්නවද පන්තිය තුල ඒක ලැජ්ජ වෙන්න එපා මොකද අපි කියන්න ඕනේ අපි මේ ෆයිට් කරන ලකුණු 200කට ඒකින්ද දැන් ඔයාලට තේරෙන්නේ නැත්නම් මම එකට විකල්පයක් ගන්න ඉතින් එහෙම නොතේරෙන කට්ටි ඉන්නවද කිසිම දෙයක් ග්‍රැම ගැන දන්නේ ඔයාට මේ වෙන්න පුළුවන් මේ ග්‍රැම එක අමතක වෙන්න පුළුවන් ල කාය ඔල් කාය වගේ ග්‍රැම එක අමතක වෙන්න පුළුවන් මේක තේරුම් මම අහන්නේ ඒක නෙමෙයි ග්‍රැම එක යොදන්නේ කොහොමද පද එහෙම බැරි කට්ටියද මෙතන ඉන්නවද ඔව් අපි මෙහෙම කරමු අපි දැන් දවසක් දාලා දැන් අපි පාඩම් දැන් 21ක් කරනවනේ ඒ 21 ඇතුළත දෙන ග්‍රැමර් ටික අපි එක දවසෙ කරමු තේරුම් ටිකක් කරලා පොඩ්ඩක් දවසක් දාගෙන ග්‍රැමර් ටික විතරක් කරමු. එහෙම හොඳයිනේ. හොඳයි. හරි එහෙම කරමු. සර් ඔය පොඩ්ඩ අර සේයෝ සේව ක්‍රමය එක පොඩ්ඩක් කියලා දෙන්න නැگی. ඔයක කියලා දෙන්න නම් ටයිම් යන නම් මෙහෙම කරමු. මොකද්ද මේ සේයෝ සේව කියන ක්‍රමය? මොකද්ද මේ ක්‍රමය එක තේරෙන්නේ? කරන්න. කරන්නනේ පොංචි උදාහරණ දෙකකින් කියලා දෙන්නම් මේක තේරෙනවා තමයි කරන්න එතකොට මේක විධානයක් වෙන්නත් පුළුවන්
යෝජනාවක් වෙන්නත් පුළුවන්. එතකොට මේක විධානයක්ද යෝජනාවක්ද වෙන්නේ කියලා අඳුරගන්නේ කොහොමද? ඒක ප්‍රනවුන්ස් කරන විදිහ. අන්න ඒක ප්‍රනවුන්ස් කරන විදිහ තේරුණාද? ඒක කතා කරන විදිහෙන් තමයි අපි මේක අඳුරගන්නේ, මේක විධානයක්ද යෝජනාවක්ද. නමුත් මේක 180ක් 90ක්ම විධානයක් විදිහ තමයි යොදාගන්නේ. හරිද? අපි ගමු කදාටිය. දැන් කදා කියන්නේ මොකද්ද? යනවනේ. එතකොට දැන් මේ කදා මේ සාමාන්‍ය ග්‍රැම් එකක් දාන විදිහටම මේ ග්‍රැම් එක දාපු විදිහටමයි මේක යෙදෙන්නේ මොන පද වලටද? සේයෝ සේයෝ කියන ග්‍රැම් එක ක්‍රියාපද වලට. ක්‍රියාපදය දැන් ක්‍රියාපද අතුර ගන්න පුළුවන් වෙන්න ඕනේ ඉස්සෙල්ලාම. ක්‍රියාපදයේ අවසානයේ තියෙන ධාතු ඉවත් කරලා පස්සේ තියෙන ස්වරයක් නම මොකක්ද දාන්නේ? සේයෝ. සේයෝ. එතන කොහොමද? හසේයෝ. හසේයෝ කියන්නේ මොකක්ද? යන්න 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 කියලා කියනවා. මේ මොක්තා කියන්නේ මොකක්ද? මුක්තකින් කන කනවා. එතකොට මේ කනවා කියන එකේ අවසානයේ ධාකුරි වතුනට පස්සේ තියෙන මොකද්ද? හල්ලු හල්ලකුර. හල්ලකුරන්න අපි දාන්නේ සේයෝද සේයෝද? මොග සේයෝ. මොග සේයෝ. මොකද මොග සේයෝ කියන්නේ කන්න කන්න. තේරුණාද? මේ තව කොච්චර උදාහරණ දෙමන්, මේ විදිහම තමයි ක්‍රියාපදයක තමයි මේ ග්‍රැම එකක් තියෙන්නේ. ක්‍රියාපදයේ අවසානයේ ධාකුර ඉවත් කරලා පස්සේ තියෙන සොරයක් නම් සේයෝ දානවා. මේ වගේ හල්ලකුරක් නම් සේයෝ දානවා. මේ ග්‍රැම එකේ තේරුම දැනගත්තා නම් ඔයාට ඉස්සරහට ඇති. ඔයා දැනගන්න ඕන ඔයාට ග්‍රැම දෙක තුනක් කරද්දි මේක යොදන්නේ කොහොමද කියලා. මොකද්ද සේයෝ සේයෝ ග්‍රැම එකේ තේරුම? කරන්න කරන්න කරන්න. ඔයා නිකන් දිදි මතයද? දිදි මත නැහැ. නෑ අවදානම ඉන්න. හරි දෙය කියන්නේ මේ අර ඔයාලා පන්තිකට ඔයාගේ අවධානය නෑ කියන්නෙම නිකන් ඔයාට ලොකු අවධානමක් තියෙන මේක ඇතුලේ. ඒ කියන්නේ ඔයාට අර කම්මැලි ඉස්සන්නන වගේ ඇඟේ ඇතුලේ. අන්නේ කම්මැලි අවදි වෙලා ඉන්නේ කියන්නේ. එයා කියනවා වගේ මොලේට ආ දැන් මෝ නිදි කරන්න ඕන කියලා. එතකොට ඩිංගන් නිදා ගන්න පන්තිට. කාටද ඒකේ අවාසිය තියෙන්නේ? ඔයාටද කම්මැලිටද? මට ඔයාට තමයි අවාසිය තියෙන්නේ. මේක නිසා මේ නිදා ගන්න එපා කවුරු. මොකද අපි ලකුණු 200ක් වෙන තමයි ෆයිට් කරන්න. දැන් මෙතන මේ පන්ති ඉන්න. දැන් හෙට එක්සෑම් ලිව්වොත් හොඳ ලකුණක් ගන්න ගැට්ටි. මේ පන්ති මේ දැන් ඉන්නේ. දැන් නොමිලේ පන්තියත් එක්ක සම්බන්ධලා පාඩම් 30 ගානක් කවර් කරන් ගිහිල්ලා එහෙම කට්ටි ඉන්නවා. ඉතින් දිනවල ටික හරියටම කරන කට්ටි. ඒක නිසා මේ මෙතන ඉන්නව නම් වැඩ කරන්න නැතුව කෙනෙක් කවුරු හරි. ඔයාලා දැන්වත් පටන් ගන්න මේ වැඩේ කරන්න. මල්ලි